ඔබ දන්නවා එහෙම වෙන්නට පුළුවන්ද අනිවාර්යෙන් ඕක තමයි මේ රටේම ඛේද වාචකය වේගු අධ්‍යක්ෂක ජනරාල් හිටපු විජේවීර මහතා ඒ වගේම නියෝජ්‍ය අධ්‍යක්ෂක ජනරාල්වරයෙකුත් අත්අඩංගුවට ගන්න නියෝගයක් දුන්න අධිකාරිය මේ රටේ හුඟක් අය රටේ මහජනතාව ඔක්කොටම බඳින්නේ දේශපාලනඥයන්ට හැබැයි දේශපාලනඥයන්ට එතෙන්ට යන්න ඉනිමම් බැඳලා තින්නේ රාජ්‍ය දෙපාර්තමේන්තු ප්‍රධානී අමාත්‍යංශ ලේකම්වරු දූෂිත විනිශ්චකාරවරු මොවුන් තමයි සම්පූර්ණයෙන්ම රට මේ තත්ත්වයට පත් කිරීමට වග කියන්න ඕනේ. ඒක හොඳ සිද්ධියක්. මොකද ඒ සිද්ධියේදී කිලෝග්‍රෑම් 8ක් රාජසන්තක රත්‍රන් ඔය විජේවීර කියන හිටපු අධ්‍යක්ෂ ජනරාල්වරයා මහින්ද රාජපක්ෂගේ රජයට මොකක් හරි කාර්යයකට නීති විරෝධීව දෙනවා. ඒකෙදි ඔහු දැනගන්න ඕනේ මම මේ කරන කාර්ය කොතෙක් දුරට නීත්‍යානුකූලද. රාජසන්තක කරපු බාණ්ඩයක් කළ යුතු දේ තමයි ඒක වහාම ඒක වෙන්දේශ කළා ඒ ලැබෙන ආදායම භාණ්ඩාගාරයට බැර කිරීම. මේ දේ මේ කරපු දෙයින් අද ඔහුට දැන් ඒ වගේ වෙලා කරන්නේ නිදහස කාරණයක් නැහැ. නීතියට පටහැනි වැඩ කළා ඔබ දැක්කා ලලිත විරුඳුගඩ වෙච්චදී. ඒ වස්තාවකදී ඔවුන් ඊට කලින් ඔබ දැක්කා ලලිත විරුඳුගඩ වෙච්චදී. ඒ වස්තාවකදී ඔවුන් ඊට කලින් දෙපාරක් හිතන්න ඕනේ මම මේ වැඩේ කරනවාද නැද්ද ජනාධිපතිවරයා යන්න පුළුවන් ඇමතිවරයෙක් වෙන්න පුළුවන් නමුත් තමන් ආතනික ප්‍රධානියක් හැටියට ඔබ දන්නවනේ සරත්තිලගේ අනේ මම මේ හිර යන්න එක හිර ගෙදරට යන්න ඕනේ මිඳ රජ ගෙදරට එරේ ඔය ප්‍රශ්නේ මේ රටේ මහ ජනතාවට ඔය පිළිතුරු නෙමෙයි තමන්ගේ වගකීම ඉෂ්ට නොකිරීමෙන් තමයි මේ දේ සිද්ධ වෙන්නේ ඔබ දකින්න ඇති නාගානන්ද රතින් පිටරන්තෙන් යක්යක් එනවා අර අර්ජුන වන්තුංග සම්බන්ධ වාහනයක් සම්බන්ධයේ පරීක්ෂණේ යට ගන්න නමුත් රටේ ජනතාවගේ විධායක මල්ලේ ක්‍රියාත්මක කරන නිලධාරියෙක් ඇටිට තියෙන අපිට තියෙන වගකීම ඒක සම්බන්ධ වාහනයක් සම්බන්ධයේ පරීක්ෂණ යට ගන්න. නමුත් රටේ ජනතාවගේ විධායක මල්ලේ ක්‍රියාත්මක කරන නිලධාරියෙක් ඇටිට තියෙන අපිට තියෙන වගකීම ඒක ජනාධිපතික නියෝගයේ කෙහෙත්ම නීති විරෝධී නියෝගයන් දෙක පසකලා රටේ නීතිය ක්‍රියාත්මක කළා. හැබැයි රටින් යන්න වෙච්චේදී වෙනම දෙයක්. මේක තමයි අපිට දේශපාලනඥයින්ට දොස් කියන්න පෙර අපි කියන්න ඕනි දෙපාර්තමේන්තු ප්‍රධානීන් අමාත්‍යංශ ලේකම්වරු දූෂිත විනිශ්චකාරවරු මේ සියලු දෙනා මේ තත්ත්වයට වක් කියනවා. දැන් අපි සුමන සේන අතුරුලියගේ මහත්මයා ඉන්නවා. විශේෂයෙන්ම දැන් මේනකොට මේ විකල්ප පිළිතුරු ලබා දෙන්න පුළුවන් අපේ හර්ෂනාද සිල්වා මහත්මයාටත්. මේ විකල්ප කියලා යම් යම් සංවිධානයේ ඉස්සරහට ඇවිල්ලා තියෙන බව ඇත්ත. ওই විකල්පවල ඉස්සරහට ඇවිල්ලා තියෙන බව ඇත්ත. ওই විකල්පවල පැවැත්වෙන يعني මීටින් එකකට දෙකකටත් මමත් ගිහිල්ලා තියෙනවා. ඉතින් ගිහිල්ලා බැලුවට පස්සේ මට තේරෙනවා ඒ විකල්ප කණ්ඩායම් බලාපොරොත්තු වෙන්නේ මට පේන හැටි මම කතා කරලා තියෙනවා ටෙලිෆෝන් වලින් කතා කරලා තියෙනවා විකල්ප වල ඉන්න කට්ටියත් එක්ක කීප දෙනෙක් එක්ක. ඒ අයගේ බලාපොරොත්තුව තමයි මේ තියෙන පාර්ලිමේන්තු තුලට ගිහිල්ලා ඉවරලා කීප දෙනෙක් ඒගොල්ලෝගේ නියෝජිත පාර්ලිමේන්තුවේ නියෝජිත හැටියට පත් කර ගැනීම. පත් කරගෙන ඒගොල්ලෝ කල්පනා කරනවා ඒ තුලින් යම් යම් විදිහේ දැන් තියෙන මේ ව්‍යවස්ථාවේ සංසෘත්වක් තියෙන බවයි ඒගොල්ලෝ මට හැවටුනේ. ඉතින් එහෙම බවයි ඒගොල්ලෝ මට හැවටුනේ. ඉතින් එහෙම දාලා මේ කෑලි එල්ලෙන එල්ල හැලෙන මේ කෑලි එල්ලෙන එල්ල හැලෙන ව්‍යවස්ථාවේ තවත් විනාශකම් කරන 25ක් විතර සංශෝධන කරලා තියෙනවා. දැන් මේක තව සංශෝධන කරලා කරන්න පුළුවන් ලොකු වැඩක් මට නම් පේන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම දකින්නේ මේ ව්‍යවස්ථාව සම්පූර්ණ වෙනස්කර බාධන එක කියන්නේ ව්‍යවස්ථාව අයින් කරලා දාලා කොටිම කියනවා නම් වෙන ව්‍යවස්ථාවක් ඉදිරිපත් කිරීම කරලා ඒක ජනතාවට ඉදිරිපත් කළ සම්මත කිරීම කියන එක දැන් මේ නාගානන්ද මහත්මයා ඉදිරිපත් කළ තියෙන ව්‍යවස්ථාව අන්නේ වගේ ව්‍යවස්ථාවක්. ඒතකොට ඒක ජනතාව අනුමත කරලා ඒක සම්මත කරන ව්‍යවස්ථාවක් වගේ එකක් එන එකක් පිළිබඳව කතා කරන විකල්පය තමයි මම හිතන්නේ ජනතාවගේ විකල්පය විය යුත්තේ. ඉතින් එහෙම නැතුව තැන් තැන් වල කීප දෙනෙක් එකහුවලා කතාවල් පවත්තල ඉවරලා මේ අපේ විකල්පය කියලා කිව්වට ඕක ජනතාව බාර ගන්න ජනතාව පිළිගන්න විකල්පයක් වෙයි කියලා මම විශ්වාස කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම හිතන හැටි ඉදිරියේදී මේ දැන් ජනාධිපතිවරණය දැන් දින නියම කරලා තියෙනවා. දැන් ජනාධිපතිවරණයට නාම යෝජනා බාර දෙනවා. මේ බාර දුන්නාට පස්සේ නාගානන්ද මහත්මයාත් මම හිතන හැටි ඉදිරි දින කීපය තුළ නාම යෝජනා බාර දෙයි. එතකොට මම හිතන හැටි ජනතාවගේ එකම විකල්පය බවට පත් වෙනවා සිකුරුයි නාගානන්ද මහත්මයාගේ විකල්පය. ආචාර්ය අපි හර්ෂනාද සිල්වා මහත්මයාගෙන් දැනගන්න කැමතියි. දැන් ජනතාව තෝරා ගත යුතු හොඳම විකල්පය නාගානන්ද කොඩිතුවක්කු මේ වෙනට. ඒ සඳහා අපිට තීරණ ලැබෙන අදහස් සහ ප්‍රතිචාර. එහෙමනම් මේ අනිත් විකල්පයන් මේ මොහොතේ මොකටද මේ කරා දින්නේ? ඔව් හොඳ මේ ප්‍රශ්නයක්. නමුත් දැන් මම ඕක දකින්නේ වෙනස් ආකාරයකින්. අපිට විකල්ප නෙමෙයි අවශ්‍ය දැන්. අපිට අවශ්‍යයි විසඳුම්. ඇයි විසඳුම් කියලා කියන්නේ? දැන් අපිටම කතා කරලා බලන්න මම කතා සාපේක්ෂව මට කතා කරනවා නම් මේ 78 ව්‍යවස්ථාව
මට මේ රටට වෙච්ච දේ කියන්න. උන දේ කියන්න. මොකද්ද ප්‍රතිලාභය? අපි අඩියක් හරි ඉස්සරහට ගිහිලා තියෙනවා. මෙන්න මෙතනින් තමයි අපි පටන් ගන්න ඕනේ. ඉතින් මට තේරිච්ච දේ තමයි මේ 78 ව්‍යවස්ථාව ජනතාවට අදපු ව්‍යවස්ථාවක් නෙවෙයි. මේ රටේ සුබසිද්ධියට වර්ධනයට සංවර්ධන හදාපු ව්‍යවස්ථාවක් නෙවෙයි කියන එක දැන් අවුරුදු 41ක් 30 අපි දැක්කා. ඉතින් මේකට විසඳුමක් තමයි අවශ්‍ය වෙන්නේ. මේකට පැලැස්තර දාලා හරියන්නේ නැහැ. අපි මං දැක්කා දැන් විකල්පය කියන තර්කය තමයි පාර්ලිමේන්තුවට කිහිප දෙනෙක් යවලා මේක වෙනස් කරන්න. අපි දැක්කා ජනතා විමුක්ති පෙරමුණේ ඔය කියන විදිහට මීට අවුරුදු ගානකට ඉස්සෙල්ලා 40ක් ගියා. මොනවද කරේ? මොනවද වුනේ කියන එක මේ රටේ ජනතාව මන් දන්නේ නැහැ දන්නවද කියන මම නම් දන්නවා. හරි? ඊළඟට ජාතික හෙළවුරුමය. ධර්ම රාජ්‍යය ගොඩනගනවයි කියලා මහා විශාල කතිකාවතක් කළා ගියා. මොනවද වුනේ කියන එක මං හිතන්නේ දන්න අය දන්නවා. වෙච්ච දේ උනේ මොකද්ද කියලා තේරුම් ගන්න. මං හිතන්නේ මේවට තිත තියන්න ඕන. ඉතින් මේවට තිත තියන්න නම් ඉතින් විශේෂයෙන්ම මේ නාගානන්ද මහත්මයා ඉදිරිපත් කරපු සංකල්පය තමයි මම දකින්නේ බෞද්ධලිකවම මේ රටට විය යුතු දේ කියලා. මෙහි තව අතුපාඩු තියෙන්න පුළුවන්. ඒවා මහජනතාව විසින් අපි විසින් තේරුම් අරගෙන හරි වැරදි නිවැරදි කරගන්න ඕන. ඉතින් එහෙම කරගත්තොතින් මං හිතන්නේ මේ රට අවුරුදු 5කින් මම මගේ දැනීම හැටියට මේ සංවර්ධනය කරා යන්න පුළුවන්. මොකද මේකට අවශ්‍ය කරන සම්පත් ඔක්කොම තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒකයි. මම කියන්නේ විසඳුමයි අවශ්‍ය. ඉතින් ඒ නිසාම තමයි ඔන්න විශේෂයෙන්ම සමස්ත ශ්‍රී ලාංකීය ජනතාවටම අවස්ථාව අපි උදා කරලා දීලා තිබෙනේ විනිවිද ෆවුන්ඩේෂන් හරහා නාගානන්ද කොඩිතුවක්කු මහත්මයා සමග සජීවීව කතා බහ කරන්න. ඉතින් ඔබට පුළුවන් ලයිව් චැට් එකට එන්න ඔබේ අදහස් ඉදිරිපත් කරන්න සහ ඔබට යම් චකිතයක් තිබෙන්නට පුළුවන් මේ මොහොතේදී නාගානන්ද කොඩිතුවක්කු මහත්මයා ඉදිරිපත් කරන යම් යම් දේවල් මේවා හරිද මේවා කරන්න පුළුවන් අන්න ඒ දේවල් අහන්න. එතකොට මේ මෙතනදී ඒ සඳහා ඔබට නිවැරදි පිළිතුර ලබා ගන්න පුළුවන් විශේෂයෙන්ම රට වෙනුවෙන් ඉදිරි අවුරුදු 5ේදී රට හරිතැනට යන නම් කුමක්ද විය යුත්තේ. ඒ නිසාම තමයි අපි ආරම්භ කරන්නේ විනෝද ෆවුන්ඩේෂන් හරහා සජීවීව එකතු වන්න මේ YouTube channel එකට එන්න. ඉතින් අද දවසේදී නාගානන්ද කොඩිතුවක්කු මහත්මයා ආචාර්ය හර්ෂනාද සිල්වා මහත්මයා සහ නීතිඥ සුමනසේන අතුරුලියගේ මහත්මයා එකතු වෙලා ඉන්නවා. විශේෂයෙන්ම මේ පැයක කාල සීමාවක් අද දවසේදී ලබා දීලා තිබෙනවා අපි මේ වෙනුවෙන්. දැන් විශේෂයෙන්ම මේ වෙනකොටත් එක්සත් ජාතික පක්ෂය ප්‍රධාන පක්ෂයක් හැට ලංකාවේ තවමත් තිබෙනවා ගැටලුකාරී තත්ත්වයක්. ඔවුන්ගේ අපේක්ෂකයා තෝරා ගන්න බැරුව මොකක්ද මේ වෙලා තියෙන ඇත්තටම? දැන් ඔබ දකින්නවානේ මම අදත් දැක්ක පෙන්වන රූපහණේ කොටසක් යන අපි ඉන්නේ රනිල් වික්‍රමසිංහ මේක දුන්නත් නැතත් අපි සජිත් ප්‍රේමදාස ඉදිරිපත් කරනවා කියන තත්ත්වයක ඉන්න එක ස්ථාවරයක. ඔහු කියන්නේ ඔහු ඇවිල්ලා නිර්පාක්ෂිකයෙක් හැටියට ඉදිරිපත් කරනවා. මේක තමයි අර අවුරුදු 70කට පස්සේ මේ රටේ වෙන්න යන ලොකුම පෙරළිය. ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකම මේ අවස්ථාවේදී ඔය ලොකු ගැටලුවකට මුහුණ දෙනවා. ඒක රටේම භාග්‍යයක් ඇත්තටම මේක වෙන්නදී. මොකද එදා ඉඳලා ඔබට කිව්වා මේ අවුරුදු 70කට පස්සේ මේ රටේ මෙහෙම කඩාගෙන වෙච්ච රට ආපහු එතනදලා උඩට එනවා. ඒකට ඔවුන් දැන් මේකට අවශ්‍ය කරන පිටිය සකස් කරනවා. ඒක අනිවාර්යයෙන් මොකද වෙන්නේදී ඔබට මම කිව්වේ ඒකයි. මේක ඇවිල්ලා දැන් මේ පැහැදිලිව හර්ෂනාත් මහත්මයා කිව්වා මහජනතාවට මේ විකල්ප කතා වැඩක් නැහැ. මහජනතාවට ඕනේ මේ රට කාලකන්ණි කරපු අයගේ මුදාගෙන රට හරි තැනකට ගේන්න. ඒකට තමයි මහජනතාව හොයන්නේ කවුද විසඳුමක් ගේන්නේ. ඉතින් එක්සත් ජාතික පක්ෂයත් ඕක වෙනවා. ඒ වගේම තමයි අනිත් එක පොහොට්ටුව හා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේත් ගැටලු තියෙනවා. මේ අවස්ථාවේදී මෙන්න මේ දේ පැහැදිලිව රටට කියනවා. අනිවාර්යයෙන්ම අපිට ලොකු වගකීමක් තියෙනවා අනිත් මේ විසඳුම් ගෙන අයට එක අපේක්ෂකෙක් ඉදිරිපත් කරන්න. මම පැහැදිලිව කියනවා මේ පාර මේ ඉදිරිපත් වෙන ඉදිරියට එන ජනාධිපතිවරණයේදී ප්‍රඥාවෙන් හිතලා තමන්ගේ පුද්ගලික වාසිය ගැන නොහිතා එක අපේක්ෂකයෙක් මේ අපි කොහොම හරි එකට තමයි පෙරමුණ ගන්න ඕනි. මේ දෙගොල්ලොන්ට යන එනම නැතිඳ සීසී කඩ යන්න මේ අවස්ථාවේදී ජනාධිපතිවරණය ජයග්‍රහණය කරන එක ඉතා සරල දෙයක්. මම දැනගෙන කැමති දැනගන්න සුමනසේන අතුරුලියගේ මහත්මයාගෙන් දැන් උතුරු නැගෙනහිර විශේෂ මේ ප්‍රශ්නේ දැන් මේ අපිට ලයිව් චැට් එකට යොමු කරලා තියෙන ප්‍රශ්න මේ අපි ඉදිරිපත් කරන ජනතාවට දැනගන්නට වෙන ප්‍රශ්න. ඒ නිසා අපි සුමනසේන අතුරුලිය මහත්මයාගෙම තමයි හර්ෂනාද සිල්වා මහත්මයාගෙනුත් දැනගන්න කැමති. විශේෂයෙන්ම මේ උතුරු නැගෙනහිර ජනතාව මේ ක්‍රමවේදය පිළිගනීද? මොකද හිතන්නේ? අනිවාර්යයෙන්ම පිළිගන්නවා. මොකද උතුරු ජනතාව ධනවතාවත් කියන්නේ මේ ශ්‍රී ලාංකිකයෝ. ඉතින් මෙතන මේ අර භාෂාවල තියෙන ගැටලුවක් නිසා විරසක වෙලා තියෙනවා කියලා තමයි මට දැනෙන්නේ. මොකද මට භාෂා දෙකම කතා කරන්න පුළුවන් නිසා සංස්කෘතික වශයෙන් ගත්තොත් හින්දු සහ බුද්ධාම කියන දෙකත් ඉතින් ඒ තරම් වෙනසක් නැහැ. මොකද ගෞතම සිද්ධාර්ථත් ඔහුගේ දෙමව්පියනොත් ඉපදෙනකොට හින්දු.
ඉතින් අලුතෙන් ආගමක් හැදුවෙත් නැහැ. ඉතින් මේක නිසා මේ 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 මේක හරි විසඳුමක් නැහැ කියලා කියන්න බෑ. ඒ වෙලා තියෙන අර සිංහල අය දෙමළ කතා කරන්නේ නැහැ. දෙමළ අය සිංහල කතා කරන්නේ නැති නිසා අදහස් හුවමාරු කිරීම සහ ඔන්න ඔය ඝට්ටනේ තමයි තියෙන්නේ. ඉතින් මට ඒ භාෂා දෙකම කතා කරන්න පුළුවන් මම දන්නවා එහෙම එහෙම ප්‍රශ්නයක් නැහැ කියන එක මට දැනෙනවා. පෞද්ගලිකව. ඉතින් ඔවුන්ට තියෙන්නේ ඔය ප්‍රශ්නේම තමයි. හැබැයි ඔවුන්ට වෙනසක්ද තියෙන්නේ? ඔවුන් සැක හිතනවා මේ සිංහල ආණ්ඩුව තමයි සිංහල ජාතීන් තමයි මේ ආණ්ඩුව කරන්නේ. ඒතකොට ඒගොල්ලෝ හිතාගෙන ඉන්නවා මේ සිංහල අය ඔක්කොම බලාගෙන ඉන්නේ ඒගොල්ලෝ. ඒගොල්ලන්ට බොහොම සුඛිත මුදිතයි කියලා මේගොල්ලන්ගේ තියෙනවා හැඟීමක් සහ මේ විශ්වාසයක්. ඉතින් මම ඔවුන්ට කිව්වා ඔය තියෙන ප්‍රශ්නම තමයි මේ ගමේ ගොඩේ ඉන්න හැම කෙනාටම තියෙන්නේ. ඉතින් ඒකේ වෙනසක් නැහැ. ඒකම ඒගොල්ලෝ දැනුවත් කරා. ඉතින් ඒගොල්ලෝ පිළිගත්තා ඒක. ඒ කියන්නේ දකුණේ ඒ කියන්නේ උතුරේ නැගෙනහිර මිනිසුන්ගේ තියෙන ප්‍රශ්නත් දකුණේ ඒ උතුර නැගෙනහිර අනෙක් ප්‍රදේශවල මිනිසුන්ගේ තියෙන ප්‍රශ්න ඔක්කොම එකයි. ඉතින් ඒ මිනිසුන්ට අවබෝධයක් නැහැ. මොකද ඒ මිනිසු ඔය මේ මේ පළාත් වලට ඇවිල්ලා නැහැ. යුද්ධය නිසා ඒ පැත්තට සීමා වුණා. ඒ මිනිසුන්ගේ ගමන් බිමන් පවා සීමා වුණා. ඉතින් ඒ මිනිසු මේවත් දකින්නේ නැහැ. ඉතින් දැන් අරගෙන බැලුවොත් ප්‍රශ්න වශයෙන් අරගෙන බැලුවොත් දැන් රැකියාව ප්‍රශ්න වෙන්න පුළුවන්, නිවාස ප්‍රශ්න වෙන්න පුළුවන්, අධ්‍යාපනය ප්‍රශ්න වෙන්න පුළුවන්. මේ හැම එකක්ම මේ හැමෝටම තියෙන ප්‍රශ්න. සමාන ප්‍රශ්න මේ ඔක්කොම තියෙන්නේ. ඉතින් මේ හැම ප්‍රශ්නයක්ම අද හිර වෙලා තියෙන්නේ මේ මේ තියෙන ව්‍යවස්ථාවත් එක්කම තමයි මේ ඔක්කොම හිර වෙලා තියෙන්නේ. හරි. එතකොට මේ ව්‍යවස්ථාව සම්පූර්ණයෙන්ම ඉවත් කරලා අලුතින් ව්‍යවස්ථාවක් ඉදිරිපත් කරලා මේ ප්‍රශ්න සියලුම ප්‍රශ්න ඇඩ්‍රස් කරන ව්‍යවස්ථාවක් ඉදිරිපත් කිරීමෙන් තොරව මේ ප්‍රශ්න වලට විසඳුමක් හොයනවා කියන එක ඒක මේ කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. ඉතින් ඒ නිසා කවුරු හරි හිතනවා කල්පනා කරනවා මේ පාර්ලිමේන්තුවට යෝජනා කරනවා පාර්ලිමේන්තුවට ගිහිල්ලා මන්ත්‍රීවරු කීප දෙනෙක් දාලා ඒ කට්ටිය මගින් කේවල් කිරීමක් මගින් මොකක් හරි ක්‍රමයකින් යම් සංශෝධනයක් ගෙනල්ලා ඉවරලා මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන්ම මේ ප්‍රශ්න විසඳන්න පුළුවන් කියන එක ඒක මෙච්චර කාලයක් කෙරිලා නැහැ. දැන් කෙරෙන වගක් පේන්නෙත් නැහැ. කෙරෙන්න පාරක් කැපෙන වගක් පේන්න නැහැ කොහොමවත්ම. අද ඒ නිසා දැන් විකල්ප කතන්දර කොච්චර එකේ ඔය කියාගෙන එක එක විදිහට ඉදිරිපත් වුණත් ඒ හැම කෙනෙක්ම යම්මු හිතයට තියාගෙන ඉන්නවා දෙන්නෙක් තුන් දෙනෙක් අපිනුත් දාගනිමු පාර්ලිමේන්තුව ඇතුළට කියලා ඉවරලා ඔය ඔයක තමයි හිතයට තියෙන්නේ. ඉතින් ඒක ඒගොල්ලෝ කියන්නේ නැහැ. නමුත් ඒක තියෙනවා. ඉතින් ඕක තියාගෙන යාම තමයි යන යෑමෙදි වෙන්නේ. ඒගොල්ලෝ කරන දේ තමයි මෙතෙන්දී ඒගොල්ලෝ හිමින් කල්පනා කරනවා මේ නාගානන්ද මහත්තයත් එක්ක යන්න බැරි එකම හේතුව මේ එයා ව්‍යවස්ථාවක් ගේනවනේ අලුතින්. ඔන්න ඔකනේ කතන්දරේ. ඒක නැත්තම් අපිට එයත් එක්ක එකතු වෙන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ කියලා ඒගොල්ලෝ කියනවා. ඉතින් ඒක හරි විකාර කතන්දරයක් බැලුවාන් පස්සේ. හරි. මේක තමයි නාගානන්ද මහත්තයාගේ විශේෂත්වය. එයා ගේන ව්‍යවස්ථාව. ඒක ඉතින් එයාටම ආවේනික යමක් එතන තියෙනවා. හරි. ඒක එක්ස්ක්ලූසිව් කාරණාවක්. ඉතින් ඒ නිසා ඒක තමයි ඉස්සරහට යා යුත්තේ. ඒකේ පමණයි ඒකේ ගැබ් වෙලා තියෙන හරය අධ්‍යයනය කරොත් කෙනෙකුට තේරෙනවා මේකේ මේ තියෙන සමාජ ආර්ථික ප්‍රශ්න වලට විසඳුම් හැම එකක්ම මේක තුළ ගොනු වෙලා තියෙනවා කියන එක. ඉතින් ඒ නිසා ඒකට අවශ්‍ය මේ කියන්නේ ව්‍යූහය, කියන්නේ පරිපාලන ව්‍යූහය, කියන්නේ අධිකරණයේ ව්‍යූහය මේ හැම එකක්ම ඒ තුළ ගැබ් වෙලා තියෙනවා. ඒතකොට මේක හරියට අධ්‍යයනය කරොත් කෙනෙකුට බුද්ධියෙන් කල්පනා කළා කටයුතු කරන කෙනෙකුට මේක වැටහෙනවා. මේක තමයි අද යුගයේ තියෙන එකම අවශ්‍යතාවය කියන එක. එකම විසඳුම හැටියට බාර ගන්න සිද්ධ වෙනවා එහෙම නෝ. ඉතින් සෑම කෙනෙකුට දැන් මේක ජනතාව අතරට ගෙන යෑමේ වගකීම රටේ ඉන්න හැම කෙනෙකුටම තියෙන වගකීමක්. ඉතින් ඒ නිසා හැම කෙනෙක් මේ ගැන උනන්දු වෙලා මේක ඉදිරියට ගෙන යන්න එකයි මම හිතන හැටියට අද යුගයේ තියෙන කාර්යභාරය. අවශ්‍යතාවය. අවශ්‍යතාවය. උතුරේ දැන් ඔය කියපු ප්‍රශ්නේ බහව උතුරේ නැගෙන ජනතාව මේක පිළිගන්නේ. ඔබ මේක දකින්න දැන් උතුර ගිහාම දැකපු ප්‍රශ්නේ තමයි ඔවුන්ව හා ඔවුන් මුහුණ දෙන ප්‍රශ්න හා දකුණේ තනමල්විල වැල්ල වායේ මේ වගේ ඈත ප්‍රදේශවල ඉන්න ජනතාවත් මුහුණ දෙන ප්‍රශ්නත් 100%ක්ම එක සමානයි. කිසිකම ප්‍රශ්නේ උතුරේ අර සිවාජි ලිංගම් සංකේ එතන ගියාම විග්නේශ්වරන් සුමන්තිරන් සම්බන්ධන් මොන් සියලු දෙනාම උතුරේ දෙමළ ජනතාව මේ අහිංසක ජනතාව රවට්ටලා රට මංකොල්ල කරනවා. නිදහසේ ඒකට හොඳම නිදර්ශනය තමයි අර පර්මිට් නඩුව. ඒකේ පෙන්නනවා උතුරේ ඉන්න පළාත් සභාවේ උතුරේ පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලු දෙනාගේම වගේ නන්තික තියෙනවා. මම මේක උතුරට ගිහිල්ලා පෙන්නවා ඔබව රවට්ටලා උතුරේ ජනතාව මංකොල්ල කන්නේත් ඔබේම දේශපාලනඥයෝ. දකුණේ ජනතාව රවට්ටලා දකුණ මංකොල්ල කන්නේ දකුණ දේශපාලනඥයෝ. අපි මොවුන් දෙගොල්ලොම අල්ල විසි කරමු. 225ම නිරපහරිමු. ඊට පස්සේ අපිට උතුරයි දකුණයි එකතු කරනවා කියන එක එකම රටක්, එකම දයක්, එකම ජාතියක් කියන පදනම ඔස්සේ එකතු කරනවා කියන එක බොහොම සරල දෙයක්. නව ආණ්ඩු ක්‍රමයත්තාවෙන් යෝජනා කරන්න යන්නේ ඒකයි. ඒකේ ආයේ තවදුරටත් ලංකාවේ පුරවැසියෝ සිංහල, දෙමළ, මුස්ලිම් කැඩීමක් නැහැ. ඔක්කොම නැගිටින්න ඕන ශ්‍රී ලාංකිකයෝ හැටියට. ඒක තමයි ලෝකේ පුරාම ඉන්න ශ්‍රී ලාංකිකයෝ අගය කරන පළවෙනි අංගය.
එදින නාග 2020 අපි සජීවි වැඩසටහන සමග එකතුලා ඉන්නේ විවිධ ෆවුන්ඩේෂන් YouTube channel ඔස්සේ ඔබට පුළුවන් පැයක කාල සීමාවක් තිබෙන ඉතින් live chat එකට එන්නට පුළුවන් විශේෂයෙන්ම මේ වෙනකොට මතක් කරන්න ඕනේ මම දන්නේ බොහෝ දෙනෙක් ප්‍රශ්න ඉදිරිපත් කරනවා ඉතින් මේ ප්‍රශ්න තෝරා ගැනීමේදී අපි අන්තර්ගතය එකම ආකාරයෙන් තියෙන ප්‍රශ්නවලදී ඒ ප්‍රශ්න ගොන්නෙන් අපි එක ප්‍රශ්නයකට තමයි අවස්ථාව ලබා දෙන්නේ ඉතින් මතනේ තව තවත් පුළුවන් ඔබට දැනගන්නට අවශ්‍ය දේවල් නැත්තම් පැහැදිලි කරගන්නට අවශ්‍ය දේවල් ඔබගේ මේ විකල්ප බලවේගය මේ වෙනුවට සමස්ත ශ්‍රී ලාංකික ජනතාවගේ විකල්ප බලවේගය බඩ පත් වී තිබෙන නාගානන්ද කොඩිතුවක්කු මහත්මයාගෙන් ඔබට දැනගන්න අවශ්‍ය ඕනම දෙයක් ඔබට පුළුවන් යොමු කරන්නට විනිවිද ෆවුන්ඩේෂන් YouTube channel සමයි සජීවීව එකතු වෙන්න දැන් මේ බොහෝ දෙනෙක් අහලා තියෙන ප්‍රශ්න වලින් අපි පොදුවේ ගත්තම අහලා තියෙන ප්‍රශ්නයක් තමයි නාගානන්ද කොඩිතුවක්කු මහත්මයාට යොමු කරන්නට කියලා ඔබතුමා තාමත් පුරවිභාව ඉවත් කරගත්තේ නැද්ද කියලා ඔය ප්‍රශ්නේ මේ ඔක්කොම අහනවා නාගානන්දගේ මීට ඉස්සෙල්ලා අහන්න එක්කෙනෙක් ඉන්නවා දැන් ගෝඨාභය රාජපක්ෂ කියනද ඔය ප්‍රශ්නේ ඔබ නගන්න අහන්න ඔබ පුරවිභාවේ අයින් කරගත්ත කිනා කෙලින්ම ඔබම අයින් කරගත්ත පුරවිභාවේ ඔබේ සහතික ඉදිරිපත් කරන්න කියන නාගානන්ද ඒක ජූලි මාසේ 4 වෙනිදා එංගලන්තයේ සදේශ ලේකම්ට දුන්නේ ඒක දැන් ඔබ දන්නවනේ ඒක අවශ්‍යතාවයක් ඒක අවශ්‍යතාවයක් ඡන්දයට ප්‍රේර පුරවිභාවේ ආයත් කරගන්න අනිවාර්යෙන් ඡන්දයට නාම යෝජනා දෙනකොට ඒක ඉදිරිපත් කරනවා හැබැයි මේ අවස්ථාවේදී සමහර අය ප්‍රශ්න කරනවා අයුරු මෙහෙම දෙයක් දැන් ඔබ දකින්නවානේ සෝෆා ඇග්‍රීමන්ට් එක සම්බන්ධයෙන් නාගානන්ද දැඩි ස්ථාවරයක් ගන්නවා ඇමරිකාව කොහොම හරි අපිව ඔවුන්ගේ ග්‍රහණයට තබා ගන්න අවස්ථාවේදී ඒක මම අධිකරණයට ගේන්න අදහස් කරනවා ලබන සතියේ මේ රටම මේ දේශපාලනේ පැත්තකට දාන ජනාධිපතිවරණයට වැඩිය වැදගත් දෙයක් මේ රටේ සිද්ධ වෙනවා රට අපි නැවතත් වහල් කඳුකරම් බවට පත් වෙන ඇමරිකාවේ අපි නිකන් නැවතුන්ගේ යටතීතියක් ගන්න සත්‍යයට මේ රට පත් වෙමින් පවතිනවා. ඒ සම්බන්ධයෙන් දැඩි හඬක් නගන නිසා ඔබ දකිනවා මේ අපි හිතුවෝ දැන් අමුත අමුදාපතිවරයා නීතිපතිවරයා පැහැදිලිවම කිව්වා මේ වැඩේ කරන්න එපා මේක රට විනාශ කරන වැඩක් කියලා. ඒ සම්බන්ධයෙන් දැඩි පියවරක් ගන්න නිසා දැන් ඇමරිකාව ඔබ දකිනවා මන් දන්නේ හේතුව මතද කියලා ಅಮೆರಿಕಾವಟೆ ಯಂದ ಮೇ ಇಲ್ಲಿಮ ಮತ ಯಂದ ಅವಸ್ಥಾವದಿ ಗ್ಯಾಮ ಅಮೆರಿಕನ್ ತಾನಾಪತಿವರ ನಾಗಾನಂದ ಅಮೆರಿಕಾವಟೆ ಅತುಲ್ವೀಮ ಪವ ಪ್ರತಿಕ್ಷೇಪ ಕಲ ಕೊಟಸ ದಕಿನ ಏಕಿಂದ ಅಮೆರಿಕಾವ ಮೇಕಟ ಯಂ ವಿದ್ಯಕ ಅತಪೆವೀಮಕ್ ಕಲ್ಲ ನಾಗಾನಂದಟ ಮೇ ಚಂದೇಟ ಇದಿರ್ಪತ್ವೀಮ ವಲಕ್ಕಂಡು ಉತ್ಸಾಹ ಕರಾಯ ಕಿಲ ಮಮ ಇತನ್ನೆ ಎಂಗಲಂತ್ಯಾತ್ ಅಮೆರಿಕಾವತ್ ಕ್ಯಾನ ಎಂಗಲಂತ್ಯ ಕ್ಯಾನ ಇತಲ್ಲಮ ಅಮೆರಿಕಾವಟೆ ಗೀ ಎಂಗಲಂತಿ ಪುರೈಸಿಯು ಇಂದ ಮಂ ಇತನ್ನೆ ಉಂಟ ಎವೆನ ದಯಕ್ ಕರನ ಪುಲುವಂ ವೇಯಿ ಕಿಲ එදින තවත් ප්‍රශ්න බොහෝමයක් අපිට ඉදිරිපත් වෙමින් පවතිනවා විනිවිද ෆවුන්ඩේෂන් YouTube channel එකට ඔබට පුළුවන් හිතේ තිබෙන ඕනම ප්‍රශ්නයක් විශේෂයෙන්ම මීළඟ වසර පහ අතිශය තීරණාත්මකයි එදින තවත් ප්‍රශ්නයක් තිබෙනවා නීතිඥ සුමනසේන අතුරලියගේ මහත්මයාගෙන් අහන්නට කියලා 225ම නිකම්ම gedara යයිද ව්‍යවස්ථාව සම්මත වුණොත් ව්‍යවස්ථාව සම්මත වෙනවා කියලා කියන්නේ ව්‍යවස්ථාව ඉදිරිපත් කරන්නේ මැතිවරණයට මැතිවරණයට ජනාධිපතිවරණයට ඉදිරිපත් කරන ව්‍යවස්ථාව එතකොට ජනාධිපතිවරයාට වැඩි ඡන්දය ලැබෙනවා කියලා කියන්නේ ව්‍යවස්ථාවටත් වැඩි ඡන්දය ලැබිලා ජනතාවගේ කැමැත්ත දීලා තියෙනවා එතකොට ජනතාවගේ කැමැත්ත ලැබුණු ව්‍යවස්ථාවක් ඒ අවස්ථාව වෙනකොට පවතින්නේ එතකොට වැඩි ඡන්දයෙන් ජනතාවට වැඩි ඡන්දයෙන් ව්‍යවස්ථාවක් සම්මත කරගැනීමේ අපහ බැරිය කියලා කොහෙවත් ලියවිලා නැහැ හරි දැන් අපි කියමු 1972 කොලිනාල් සිල්ව මහත්මයා සහ ඒ කාලේ තිබුණු පාර්ලිමේන්තු හිටපු සියලුම මන්ත්‍රීවරු නවරංගහලේ රැස් වෙලා තමයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සකස් කරනු ලැබුවේ. එතකොට ඒ ජනරජ ව්‍යවස්ථාව කියන එක සකස් කරලා ඊට පස්සේ ඒක පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා. ඒක ඊට පස්සේ එතන ඉඳලා අවුරුදු 5ක් ඒගොල්ලෝ පාලනය කරගෙන ගියා පාර්ලිමේන්තුවේ. හරි ආණ්ඩුව පැවතුණා. ඉතින් ඒ වගේ දැන් මෙතන ජනතාවට ඉදිරිපත් කළා ජනතාව අනුමත කරනවා නම් වැඩි ඡන්දයෙන් අනුමත කරනවා වැඩි ජනතාවක් ආණ්ඩුක්‍රම මේ ඉදිරිපත් කරන ව්‍යවස්ථාවට පක්ෂවයි රටේ ඉන්නේ. එතකොට එහෙම අනුමත වුණාට පස්සේ අපි කියමු මොකද්ද මේක මේකට විරුද්ධව තියෙන කාරණාව මොකද්ද? මොකද්ද තියෙන කාරණාව? මම අහලා තියෙනවා මේක සම්බන්ධයෙන් එක ප්‍රකාශයක් මම ඉන්ටර්නෙට් එකේ තියලා තියෙනවා. මේ කියන්නේ මැතිවරණ දූෂණයක් සිදු වුණොත් එහෙම ඒක කොහාටද යොමු කරන්න පුළුවන් කින්ද මම කතන්දරයක්. හරි? ඔය මේ මම හිතන්නේ Facebook එකේ හරි කොහේ හරි මේ නීති මේ ප්‍රසිද්ධ නීතිඥයෙක් ඔක්කොම මම නම කියන්න අවශ්‍ය නැහැ මම හිතන්නේ ඇටිය දන්න කෙනෙක් නම නොකියවත්. එතකොට දැන් අපි කියමු දැන් ඒ කියන්නේ මැතිවරණ වංචාවක් හරි දූෂණයක් වුණොත් එහෙම මේකට විරුද්ධ යනකොට. දැන් අපි කියමු පහුගිය ඉස්සෙල්ලා මැතිවරණයකදී මේ සරත් පොන්සේක මහත්මයා ඉදිරිපත් වුණු වෙලාවේ එයා පරාද වුණාට පස්සේ බොහෝ දෙනෙක්
සිදුවේ මොකද්ද මේ පොන්සේක මහත්මයා පෙරදුනේ රාජපක්ෂ මහත්තයාගේ මේ කම්පියුටර් ජිල් මාට් හින්දා කියලා කිව්වා. දැන් ওই කම්පියුටර් ජිල් මාට් කතාව කිව්වට ඔය කියන වෙලාවේ ඔය දැන් ඔය අදහසක් ඉදිරිපත් කරලා තියෙන්නේ මේ මේ දැන් මේතර මැතිවරණ වංචාවක් වුණොත් මොක කොහෙටද මේක ඉදිරිපත් කරන්න කියන යාම එයත් එතකොට හිටියේ ඔය ෆොන්සේක මහත්තයත් එක්කම තමයි හිටියේ. නමුත් ඔය පිළිබඳ ඒ පිළිබඳ කිසිම උසාවියකට ගියේ නැහැ. හරි. ඉතින් අනිත් එක එහෙම නඩුවක් ඉදිරිපත් කරත් එහෙම ඉදිරිපත් කර පමණින්ම එහෙම නඩුව ජයග්‍රහණය කරනවත් නෙමෙයි. එහෙම නැත්තම් අපි කියමු නඩුව ඉදිරිපත් කරන්න ඕනම කෙනෙකුට පුළුවන්. හරි නඩුවක් පැමිණිලි කරනවා කියන එක ඕනම මිනිහෙකුට අයිතිවාසිකමක් තියෙන නිසා ඕනම කෙනෙකුට උසාවියකට ගිහිල්ලා නඩුවක් ගොනු කරන්න නිදහස තියෙනවා. මේ රටේ හැමදාමත් තිබුණා. එතකොට අපි කියමු දැන් මේ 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 ව්‍යවස්ථාව මේ විදිහට සම්මත වුණොත්ින් එහෙම සම්මත වුණාට පස්සේ ඒක ජනතාව කැමැත්ත දීපු ව්‍යවස්ථාවක්. එක පැත්තකින් තියෙන්නේ. අනිත් පැත්තෙන් දැම් කියන ඔය කියන මැතිවරණ දූෂණ කියලා ඉතාම විරල සිදුවීමක් ඔය කතා කරන්නේ. ඒ වගේ විරල සිදුවීමක් කියන්නේ ඉතාම පුංචි සිදුවීමක් ගැන ඔය කතා කරන්නේ. නමුත් මේ ව්‍යවස්ථාව සම්මත කිරීමෙන් ජනතාවට ලැබෙන ප්‍රතිලාභය අති විශාල නිසා මේ වගේ පුංචි ඉතාම විරල සිදුවීමක් ගැන කතා කරලා ඒක ලොකු කරනවා කියලා කියන්නේ ඒක බ්ලෝවිං අවුට් ඔෆ් ප්‍රොපෝෂන් කියලා ඉංග්‍රීසියෙන් කියනවා. ඒ කියන්නේ පුංචි දේ මහා විශාල කරලා පෙන්වන්න හදනවා කියන එක. ඉතින් එහෙම එකකින් ජනතාව නොමග යවන්න හදන එක නෙවෙයි හරි දේ වෙන්න ඕන. මේකෙන් ජනතාවට ලැබෙන වාසිය මොකද්ද? ඇඩ්වාන්ටේජස් මොනවද කියන එක ලොකු කරලා පෙන්වන්න එකයි කරලා යුත්තේ. ඉතින් ඒ අතින් බැලුවම මේක ව්‍යවස්ථාවට විරුද්ධව යන්න පුළුවන් ඕනම කෙනෙකුට. ඊට පස්සේ අපි කියමු මේ ව්‍යවස්ථාව අනුව සුප්‍රීම් කෝට් එකේ ඇපීල් කෝට් එකේ තියෙන නඩුකාරවරු විශ්‍රාමය ගන්නවා එහෙම නැත්නම් ඉවත් කරා කිව්වට මේ ඇපීල් උසාවියවත් සුප්‍රීම් උසාවියවත් අහෝසි කරේ නැහැ. අහෝසි කරන්නේ නැහැ. ඒව පවතිනවා. ඒ නිසා ඒවට අලුතෙන් විනිශ්චයකාරවරු පත් කරන එකයි වෙන්නේ. ඒතකොට ඒ විනිශ්චයකාරවරු ඉස්සරහට අකමැති මේකට ප්‍රශ්නයක් තියෙනවා නම් කෙනෙකුට ඒක නඩුවක් හැටියට යොමු කිරීම පිළිබඳ නිදහස සම්පූර්ණයෙන්ම තියෙනවා. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් ජනතාව යම් කෙනෙක් මේකට අකමැත්තක් තියෙනවා නම් හරි මේකට මොකක් හරි විරෝධයක් තියෙනවා නම් මොකක් හරි වංචාවක් දූෂණයක් උනායි කියනවා නම් අන්න සුප්‍රීම කෝට් එකට යෑමට ඕනම වෙලාවක පුළුවන් කම තියෙනවා. කිසිම ගැටලුවක් නැහැ. හරි දැන් ඒකටත් සම්බන්ධ වෙන්න තවත් ප්‍රශ්නයක් ප්‍රශ්න ගොන්නෙන් එක ප්‍රශ්නයක් මම තෝරගන්නම්. මේ ඔබතුමාන් දැනගන්න මේ අහලා තියෙනවා කෙනෙක් පොඩි පොතක් කොහොමද ව්‍යවස්ථාවක් වෙන්නේ කියලා. පොඩි ඕක පොඩි පොතද ලොකු පොතද කියන කතන්දරේ නෙමෙයි මෙතන වැදගත් වෙන්නේ. මේකේ තියෙන සබ්ස්ටන්ස් එක, මේකේ තියෙන හරය, මේකේ තියෙන අන්තර්ගතය. හරි මේකේ අවශ්‍ය අන්තර්ගතය තියෙනවා නම් ඕකෙදී ඔය පොතක් ලියනවා නම් ඉතින් ඔක ලියන්න තිබුණා පිටු 4500ක පොතක් ලියන්න තිබුණා. හරි නමුත් මේ ඉතාම කෙටියෙන් ලියලා තියෙන්නේ මම හිතන්නේ ජනතාවට හැම කෙනෙකුට තේරුම් ගත හැකි භාෂාවෙන් ලියලා තියෙනවා. ඒ ඊට වැඩි දෙයක් මම හිතන්නේ ඊට වැඩි දෙයක් ලියන්න අවශ්‍ය කියලා මම හිතන්නේ මේ අවස්ථාවේ. නමුත් යම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව විචාරදීන්ට ඕක පිළිබඳව පොත් ගණන් ලියන්න මේ පසුව නෑ ඔක බලන්න ඕනේ. මේගොල්ලෝ කියන අය ප්‍රශ්න කරන්න අහන්න ඕනේ ගිහිල්ලා බලන්න කියලා. මේ මොකද අන්තර්ජාලයට ගිහිල්ලා ඇමරිකන් කොන්ස්ටිටියුෂන් එක ඩවුන්ලෝඩ් කරලා බලන්න කියලා. පිටු කීයද තියෙන්නේ කියලා. මේ අපේ පිටු 100 ගානක් තියෙනවා. ඕකේ තියෙන ඩෙස් බංකු ගන්න හැටිත් කියනවා. උතුරු පළාතේ නැගෙන පළාත් සභාවට ඩෙස් බංකු ගන්නේ කොහොමද කියලා තෝ ව්‍යවස්ථාවද. ඒව නෙමෙයි ව්‍යවස්ථාවක සාකච්ඡා කරන්න ඕනේ කාරණා තියෙනවා. ඒක ඇල්ල මේ සැකිල්ල කියන්නේ අපි මේ ස්ට්‍රක්චර් එක සම්පූර්ණයෙන්ම ව්‍යවස්ථාව මේ රටට ජනතාවට ඉදිරිපත් කරලා දෙනවා. ඔවුන්ට ඍජුවම අදාළ වෙන දේ සියල්ලම. කියන්නේ මේ ව්‍යවස්ථාව සම්බන්ධයෙන් ඔය අහන ප්‍රශ්නය මහජනතාවට දෙන්න ඕන දැනගති යුතුම දේ මේක මුදුන් මාල්කඩට මහජනතාව තියලා මේ ආයතන තුන පැහැදිලිව කියන්නේ පාර්ලිමේන්තුව ජනාධිපතිරයා කැබිනට් මණ්ඩලේ ඒ වගේම අධිකරණේ මේ ආයතන තුන ඇද බැඳ තබලා දිනවා අවුරුදු 70කට පස්සේ ආපහු මොවුන්ට මේ රටේ මංකොල්ලේ කන්න ආයත හෝ ඔවුන් ආරක්ෂා කිරීමට නම් ඊට පස්සේ මේ රටේ අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. අන්න ඒක තමයි මේක මහජනතාවගේ පැත්තෙන් බලන්න ඕනේ. 225 කෙනෙක් ওই ප්‍රශ්නය අහනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔබ ඇහුවා ඉස්සෙල්ලා ඔවුන් නිකම්ම යයිද කියලා. ලහිරු ඔබට මතක ඇති 1978 ජේ.ආර්. ජාදුණු ව්‍යවස්ථාව සම්මත කරපුවාම ඔක්කොම විනිශ්චකාරුන්ගේ දුර අහුසි කළා. මොනවද ඒ කළේ? විනිශ්චකාරුන්ට එන්න ශ්‍රේෂ්ඨාධිකරණය හා අභ්‍යාචනාධිකරණයට ඔවුන්ට එන එක වළක්වන්න කටයුතු කළා. අලුතෙන් විනිශ්චකාරුන්ට දුරුම් දුන්නා. මේක මේ රටේ මහජනතාව දැනගන්න ඕනේ. ඒ වගේ මේ අවස්ථාවේදී බලන්න මේ ඡන්දේ මෙහෙම ගිහලා අන්තිමට මේ ඡන්දේ ඡන්දෙට යන අවස්ථාවේදී හුඟක් වෙලාවට මේක මේ 225 මහජනතාව අතර ඡන්දයක් බවට පත් වෙනවා. අන්තිමට පාර්ලිමේන්තුවට ඔබ දකිනවා දැන් ඔය ලක්ෂ ගණන් වලින් දහස් ගණන් වලින් එනවනේ නොයෙකුත් පෙළපාලි ඇවිල්ලා මොනවද වෙන්නේ අර ලෝටස් රෝඩ් එකේ මගට ඇවිල්ලා හිතනින් නවතිනවා 225 එයි වුණා. නමුත් ඔය පාර්ලිමේන්තුවත් ඔබ දකිනවා වහිනවා. ඔය පාර්ලිමේන්තුවත් අවසන් වෙනවා. ඔය පාර්ලිමේන්තුව පටන් ගත්ත දවස් ඉඳලා මේ රටට උනේ කාලකන්නිකම අර 60 දෙනෙකුගේ සමන්විත නව පැරණි පාර්ලිමේන්තුවේ
තමයි ඊළඟට මේ රට නැවත අලුතින් ක්‍රියාත්මක වෙන්නේ. රටේ මහජනතාවගේ සිහිනේ තමයි මේ සැබෑ කරන්නේ. අනිත් එක මේ ওই ව්‍යවස්ථාවේ පිටුගාන ගැන මේ ප්‍රශ්නය අහලා තියෙන්නේ. එංගලන්තයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කියලා එකක් ඇත්තෙම නැහැ. ඒක තියෙන්නේ මේ ආණ්ඩුක්‍රම සම්ප්‍රදායන් තියෙන්නේ. සම්ප්‍රදායන් සහ ඔය يعني සම්මත කරපු අනපනක් තියෙන. වලින් තමයි ආණ්ඩුක්‍රමයේ සකස් වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ওই පිටු කීයද කියන කතන්දරේ මේ වැදගත්කමක් තියෙන කාරණාවක් වන්නේ නැහැ. තව කෙනෙක් අහලා තිබ්බා. ඔව්. මේක කරන්න පුළුවන්ද? ඔව්. කරන්න පුළුවන් නම් 78 මොකද්ද කරේ ජේ.ආර්. ජවදන ජනවරමක් කිව්වා වෙනස් කරනවා කියලා අවුරුද්දයක් අතර එයා වෙනස් කළා අගමැති වෙලා ජනාධිපති වුණේ නැද්ද ඉතින් ඒක ඒ ක්‍රමවේදය තමයි මෙතන වෙන්නේ හරි දැන් ඔබතුමාගෙනුත් ප්‍රශ්නයක් අහන්නට තිබෙනවා ආචාර්ය හර්ෂනාද සිල්වා මහත්මයාට යොමු කරන්න කියලා ප්‍රශ්නයක් ලැබිලා තිබෙනවා මේ වෙලාවේ මේ මාධ්‍ය මගින් නාගනන්ද මහත්මයාගේ හඬ ගෙනියන්නේ නැත්තේ ඇයි ගෙනියන්නේ නැත්තේ හේතුව මොකද මාධ්‍යත් දන්නවා එල්ලෙන්න වෙල නැති වෙනවා කියලා හරිද? ඒගොල්ලෝ දූෂිතයිනේ. හ්ම්. ඉතින් ඒගොල්ලෝ කවදාකවත් මේ දූෂිත නොවන කෙනෙක් ගෙන්නන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ ජීවත් වෙන්න ක්‍රමයක් නැති නිසා. හ්ම්. ඒක තමයි මට දෙන්න පුළුවන් කෙටිම උත්තර. හැබැයි මේ දෙයත් කියන්න ඕනේ. මේ ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ මේක තව සරලව රටේ මහජනතාවට කියන්නේ ඔකේ කුළුණු හතරක් තියෙනවා. හ්ම්. පාර්ලිමේන්තුව, ජනාධිපතිවරයා, කැබිනට් මණ්ඩලය, අධිකරණයේ වැදගත්ම එක තමයි හතර වෙන කුළුණු තමයි රටේ ජනමාධ්‍ය. ජනමාධ්‍ය වලට මේ අවස්ථාවේදී බරපතල වගකීමක් තියෙනවා ජනතාවට මේ කට්ට කඩලා ඇත්ත පෙන්වන්න. අවුරුදු 71 තිස්සේ මේ කට්ටෙන් වහගෙන රටේ මේ මංකොල්ල කරුවන් කරපු මහා විනාශයෙන් මාතෘභූමිය ගලවා ගැනීම සඳහා වැඩපිළිවෙලක් ඉදිරිපත් වෙනකොට මේ ජනමාධ්‍ය ආයතන ඔක්කොම වගේ අයිති නොයෙකුත් බරපතල ලොකු ව්‍යාපාරිකයන්. ජනතාවම උන්ට බල කරන්න ඕනේ වහාම උන්ට රටේ මහ ජනතාවට ඇත්ත එළි කිරීම සඳහා පොල් කට්ටෙන් වහලා තියන උත්සාහ කරන දෙපා උඹලා තවදුරටත් මහජනතාවට කියන්නේ ඔවුන් ඉල්ලන ඕනේ මේ මාධ්‍ය වලින් නාගානන්ද රටට හේලි කරව කියලා. ඒක තමයි වෙන්න ඕන. ඒ වගේම තමයි අපි එකතු වෙලා ඉන්නේ විනිවිද ෆවුන්ඩේෂන් YouTube channel එක ඔස්සේ නාගා 2020 සජීවී විකාශය සමගින් දින සවස 6 වෙනතුරු අපි ඔබට සමස්ත ශ්‍රී ලාංකේය ජනතාවට ඔන්න අවස්ථාව ලබා දීලා තිබෙනවා. ඔබට අහන්නට තිබෙන, දැනගන්නට තිබෙන, තව තවත් පැහැදිලි කරගන්නට තිබෙන කරුණු කාරණා ඔබට පුළුවන් නාගානන්ද කොඩිතුවක්කු මහත්මයා ප්‍රමුඛ මේ ඉන්න කණ්ඩායමෙන් දැනගන්නට. විශේෂයෙන්ම ඒ කරුණු කාරණා වැදගත් වේවි. විශේෂයෙන්ම එළඹෙන නොවැම්බර් 10 වෙනිදා ලංකාවේ 7 වන විධායක ජනාධිපතිවරයා තෝරා ගන්නට මේනකොට කටයුතු සම්පාදනය වෙන මොහොතක මීළඟ වසර පහේදී රට බාර දිය යුත්තේ කවුද කියන දෙයට නිවැරදි පිළිතුරු ගන්න නැත්නම් ඔබේ මනාපය වඩාත් සාධාරණ මනාපයක් කරගන්නට අවශ්‍ය කරුණු කාරණා පැහැදිලි කරගන්න තිබෙන ඉඩකඩ තමයි මේ මොහොතේ අපි සවස 5 සිට ආරම්භ කරේ සවස 6 වෙනතුරු සජීවී විකාශය සමගින්. ඉතින් බොහෝ දෙනෙක් අහන දෙයක් තමයි නාගනන්ද කොඩිතුවක්කු මහත්මයා මේ අහලා තියෙන ප්‍රශ්නවල කෝ ඔබේ කණ්ඩායම? කණ්ඩායම මම ඔබට කිව්වා දැන් අවස්ථා කීපයකදී 8 දෙනෙක් දැන් එළියට ප්‍රකාශ කළා. ඔබ දකින මේ අවස්ථාවේදී මෙතන ඉන්න අය අතර ඉන්නවා දැනට රාජ්‍ය සේවයේ ඉන්න ඉහළම නිලධාරීන් ඉන්නවා. ඔබට ප්‍රශ්නයක් තියෙන මේ අවස්ථාවේදී ඔවුන්ගේ නම් හෙළ කිරීම පිළිබඳව. ඒක මම ඔබට මේ සහතිකය දෙන්නම්. මේ ඉදිරිපත් කරන කැබිනට් මණ්ඩලයේ ඉන්නේ 20 දෙනයි. මේ 20 දෙනාගෙම ඔවුන්ගේ ඔක්කොම තියෙන සුදුසුකම් ටික හෙළි කරන්න පුළුවන් මේ අවස්ථාවේදී. මොකද නම් හෙළ කිරීම පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. නම් හෙළ කිරීමට නිර්භයව ඉදිරිපත් වන අය වෙන නම් ටිකක් ඔබට දෙන්න. ඒ කියන්නේ මේ දේ දකින්න ඔබ මෙන්න මේ ඔබේ ඔය තියෙන අනික් කණ්ඩායම ඔබ දැක්කනේ අනිත් දෙපාර්ශ්වයේ කණ්ඩායම වුන් වටේ ඉන්න අයගෙන් ඔබට පේනවා කවුද මේ ආයේ මොවුන් මේ කාලේ මොනවද කළේ. මේ දේ විතරක් ඔබට සහතිකයක් දෙන්න. ඒ ඉන්න කණ්ඩායම අතර මේ 25න් එක්කෙනෙක්වත් නැහැ. ඒක තමයි මට කියන්න පුළුවන්. ඒක විශ්වාසයි. පැහැදිලියම. ඒ අතරම ඊළඟට එන පාර්ලිමේන්තු මැතිවරණයටත් ඒ වගේම තමයි. රටට මංකොල්ල කෑම සඳහා මේ රට මංකොල්ල කාපු කිසි කෙනෙක් ඒ කණ්ඩායමේ කෙනෙක්වත් නැහැ. මොකද මේ රටේ මහ ජනතාවට මේ බින්ද හොඳටම ඇති. අපි නැවත මේ රටේ නීති ආධිපත්‍ය අපි ස්ථාපිත කරමු. අධිකරණයේ ස්වාධීනත්වය අපි නැවත පිහිටවමු. අධිකරණයේ කොහොම හරි මේ ආයතන දෙකෙන් නිදහස් කරපු දවසට ඔබ දකි පන්ත්‍රිවරු, අමාත්‍යවරු, එතන ගියම් රාජ්‍ය නායකයා කොටිම කියන මේ ව්‍යවස්ථාව ප්‍රකාරව ජනාධිපති ධූරයත් අහෝසි වෙනවා. ඔහු අග්‍රාමාත්‍යවරය යන. ඒ වගේම ඔබ දකි නාගානන්ද වුණා මේ රටේ මංකොල්ලේට එකතු වුණොත් ඔහුටත් රටේ නීතිය ක්‍රියාත්මක වේ. දැන් තියෙන ව්‍යවස්ථාවේ හැබැයි රාජ්‍ය නායකයා කරන කිසිම අපරාධයකට ඔහු අධිකරණයට හමුවට ගේන්න බෑ. මේ ඔක්කොම අයින් කළා හැදුවේ මෙන්න මේකට තමයි මේ ආණ්ඩුක ව්‍යවස්ථාව හැදුවේ. පැහැදිලිවම මේ රට මේ විදියට විනාශ වුණා හොඳටම ඇති.
කව් කරන්න ඕන මම නාගහන මාතර පොඩ්ඩක් ඒක තව ටිකක් ග්‍රහිත කරන්න ඕන මේ දැන් ටීම් එක ගැන හව කණ්ඩායම ගැන හව මේ කණ්ඩායම ඉන්නේ දේශපාලඥයෝ නෙවෙයි මේ කණ්ඩායම ඉන්නේ වෘත්තිකයින් ඒ අදාළ ඒ වෘත්තිකයට පළපුරුදු අය ඒකට අධ්‍යාපනය ලැබපු අය ඒ විෂයන් පතයන් වලට වග කියන සහ වග වෙන අය ඉතින් මේගොල්ලෝ දේශපාලඥයෝ නෙවෙයි ඉතින් ඒක නිසා මම පැහැදිලිව කියන කමති අපි දේශපාලන එන කට්ටිය දේශපාලනය කරන්න නෙවෙයි එන්නේ මේක ඇවිල්ලා ගවර්නින් බොඩි එකක් මේ රට පාලනය කරන්නේ කොහොමද කියන එක මේ ජනතාවට අතරට හඳුන්වලා දෙන්න තමයි ඒ කණ්ඩායම එන්නේ ඔවුන්ට කිසිම බලලෝභයක් නැහැ ඒකේ එඳිලා ඉන්න රැඳිලා ඉන්න අර කූඩැල්ල වගේ ඉන්න උරා බොන්න එහෙම එකක් නැහැ ඒක මම පැහැදිලිව නිර්භයව කියනවා කැමති දැනගන්න මේ හර්ෂනන්ද සිල්වා මහත්මයාගෙන් සහ සුමනසේන අතුරුලියගේ මහත්මයාගෙන් දැනගන්න කැමති දැන් අපි දැක්කා විශේෂයෙන්ම පහුගිය කාලේ පුරාවට දැන් මේ මැතිවරණය පටන් ගන්න කලින් සිට මීට වසරකට වසර දෙකක විතර කාල සීමාවක තමයි නාගනන්ද කොඩිතුවක්කු මහත්මයා පිළිබඳ ලංකාවේ මාධ්‍ය සහ සමාජ මාධ්‍ය කතා බහ කරන්න පටන් ගන්නෙ. හැබැයි අපි ඊට පස්සේ දැක්කා ක්‍රමක්‍රමෙන් මේ ඊයේ දවස වෙනතුරුත් මේ විකල්ප නියෝජනය කිරීම බොහෝ දෙනා වරින් වර එනවා යනවා. හැබැයි මේ තා කාලයක් ජනතාවගේ විශ්වාසය දිනා ගන්න නාගනන්ද කොඩිතුවක්කු මහත්මයාට හැකියාව ලැබුණේ කොහොමද? නාගනන්ද කොඩිතුවක්කු මහත්මයා කියන පුද්ගලයා මේ මම හඳුනගත්තේ ඒ මහත්මයා අධිකරණයන්හි පවරපු නඩු තුලින්. මම එයා දන්න කෙනෙක් නෙවෙයි. මම පදිංචි වෙලා ඉන්නේ ස්කොට්ලන්තේ. මම වැඩ කරන්නේ එංගලන්තේ. හරි, මම ඒ ඉඳිද්දි මම මේ මේ සමාජ මාධ්‍ය ඔස්සේ මම ඒවා කියවගෙන යනකොට මට අහුවෙනවා විවිධ නඩු පවර්ලා තියෙනවා. විශේෂයෙන් මේ මම හුඟක් සිද්ගත් නඩු කීපයක් තිබුණා. එයින් එකක් තමයි මේ කා පර්මිට් නඩුව. හරි, ඊළඟ BMW නඩුව. ඉතින් මේ නඩු කියන මේ නඩු මේ අපි මේ ලංකාවේ අධිකරණයන් තුළ මේ වගේ නඩු පැවරුන්නේ නැහැ මීට කලින් ඉතිහාසයේ කවදාවත්. ඒ කියන්නේ නීතිඥවරු හිටියා, නන්දරාපු නීතිඥවරු ඕන තරම් හිටියා. දැන් ඕන කෙනෙක්ගෙන් ඇහුවොත් කියන නම් තියෙනවා. අපේ නීති වෘත්ති නීති ශේෂ්ඨ හිටපු ලොකු නම් කියවෙනවා අනන්ත. නමුත් කරපු දෙයක් මට දකින්න නැහැ එකක්වත් එහෙම විශේෂ දෙයක් කරපු දෙයක් පිළිබඳව. හරි, නමුත් නාගානන්ද මහත්මයාගේ මේ නඩු තුලින් මම ඔහු දැක්කා. ඔහුගේ දර්ශනය මට අවබෝධ වුණා. හරි, මේ මොකද්ද මේ කරන්න යන්නේ? මෙයා මොන වගේ අදහසක්, මොන වගේ ආකල්පයක් රට ගැන, ජාතිය ගැන, මේ රටේ පවතින මේ පවතින සිස්ටම් එකේ තියෙන ක්‍රමවේදයේ තියෙන වැරද්ද පිළිබඳව ඔහු තුළ තියෙන අවබෝධයේ ගැඹුර අවබෝධ කරගන්න මට පුළුවන්කම තිබුණා. ඉතින් ඒ අතින් බැලුවම මේ වෘත්තියට කරපු විශාල සේවයක් විශාලට අලුත් යමක් ඉදිරිපත් කරපු අලුතෙන් යමක් ඉදිරිපත් කිරීම මගින් රට වෙන මගකට යොමු කිරීමට උත්සාහ කරපු කෙනෙක් හැටියට තමයි මම ඔහු දැක්කේ. ඉතින් ඒ නිසා ඔහුගේ මේ ඔහු ක්‍රමයෙන් මේ ඒ නඩුහබ ඉදිරිපත් කරලා ජනතාව දැනුවත් කරලා මේ රට වැටලා තියෙන අගාධයෙන් රට ගොඩ ගන්න ඕනේ කියන එක ක්‍රමිකව ගෙන යනකොට මට තේරුණා මෙයා මේ ගෙන යන වැඩපිළිවෙල රටට සුදුසු වැඩපිළිවෙලක් මේ යන්නේ කියන එක. ඉතින් ඒ නිසා මේ මම හිතන හැටියට මේ වැඩපිළිවෙල තුලින් රටේ ජනතාවට යහපතක් වෙනවයි කියන එක පිළිබඳව මට කිසිම ප්‍රශ්නයක් නැහැ. කාටවත් මම හිතන්නේ එහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා. මේක අවබෝධ කර ගැනීමට ගන්න වේලාව පිළිබඳ ප්‍රශ්නයක් උදැන් තියෙන්නේ. හර්ෂනාද සිල්වා මහත්මයාගෙන් දැනගන්න කැමතියි. දැන් ගොඩක් වෙලාවට මේ විකල්ප බලවේගවල සහ ලංකාවේ සමාජ මාධ්‍යවල සහ මාධ්‍යවල මේ ලංකාවේ ප්‍රධාන විකල්පයකත්ම ප්‍රධාන අභියෝගය බවට පත් වෙලා තිබෙන්නේ නාගනන්ද කොඩිතුවක්කු මහත්මයා. ගොඩක් වෙලාවට ඔවුන් හැම කෙනාම සඳහන් කරන නාගනන්ද කොඩිතුවක්කු මහත්මයා ඊළඟට ඡන්දය இல்லන්නේ. මෙයාට සහයෝගය දක්වනවා, අරයට සහයෝගය දක්වනවා. ඒ මේ තරම් මේ විකල්ප අනිකුත් විකල්ප වලට නාගනන්ද කොඩිතුවක් මහත්මයා මේ තරම් අභියෝගයක් වෙලා තියෙන්නේ ඇයි? හේතුව මේකයි. දැන් අවුරුදු 71ක් තිස්සේ දැන් අර තියෙනවානේ මස් කඩු සූපු කරලා ඒවට ගොදුරු වෙලා මංකොල්ල වලට දිරි දීලා ඒව පුරුදු වෙච්ච කට්ටියට ඉතින් හරි අමාරුයි ඕක කරන්න. මොකද මේක යූටර්න් එකක් ගහනවා වගේ වැඩක්නේ. ඒ කියන්නේ කනපිට ගහනවා වගේ වැඩක්. ඉතින් එහෙම වෙනකොට ওই කතන්දර ගොඩාක් දේවල් කියනවා. අනිත් එක ඔය මම නම් දකින්න ඔය මඩ ප්‍රකාශක මඩ කියලා දේවල් කියන්නේ සාමාන්‍ය වහාරේ අපි කතා කරන වගේ මඩ කියන්නේ. මඩ කියන්නේ සත්‍ය නොවන දේ සත්‍යයි කියලා ප්‍රකාශ කිරීමනේ. ඕක තමයි මඩයි කියලා කියන්නේ. ඉතින් ඕකට පිළිතුරු ඒ මහත්ය දෙන්න අවස්ථාවලදී දෙයි. මොකද සත්‍ය සත්‍යමයි. සත්‍ය වෙනස් කරන්නත් බෑ, වෙනස් වෙන්නෙත් නෑ. ඉතින් ඕක තමයි මට නම් තියෙන කෙටි මේ පිළිතුර. ඒකම තමයි දැන් මෙතුමට කිව්ව උත්තරයට කියන කලින් ප්‍රශ්නෙට මම මොකටද මේකට මේ දරදියා දින්නේ හෝ මං කඩේ යනවායි කියලා කියනවා සාමාන්‍ය විහාරයෙන් කියනවනම් මට කිසි කෙනෙක් කඩේ යවන්න උනේත් නෑ, වඩාගෙන යන්න උනේත් නෑ.
මට අවශ්‍යයි මේ රට නිසි මාර්ගයට එන්න. ඉතින් මම මෙතුමාගේ ඒ ඉදිරිපත් කිරීම මම දැක්කා මේක මේ රටට අවශ්‍ය කරන සංකල්පය. මේක තමයි කියන එක තමයි මට නම් අවංගම තේරුණේ. ඉතින් ඒක නිසා තමයි මම මේ මේ මෙතුමත් එක්ක ඉන්නේ. මම මෙතුමට ගරු කරන්නේ මෙතුමගේ ශරීරයටවත් මෙතුමගේ මුහුණටවත් එහෙම නැත්නම් පුද්ගලයකටවත් නෙවෙයි. මේ ගේන සංකල්පය. මේ ගේන සංකල්පය මේ සමාජ සමාජගත වෙන්න ඕන. ඉතින් එතන තමයි මම ඉන්නේ. ඉතින් ඒකට තමයි මම දායක වෙන්නේ මට පුරවැසියෙක් විදියට ලංකාවේ ඉන්න පුරවැසියෙක් විදියට මැරෙන්න ඉස්සෙල්ලා මේක කරලා කරන්න පුළුවන් නම් හොඳයි කියන එක තමයි. විශේෂයෙන්ම නාගානන්ද මහත්තයා ගැන මට වචනයක් කියන්න ඕන. මම දකින්න දේ මම මේක නිර්භයව කියනවා. මෙතුමා අවංකයි. මෙතුමාට විශ්වාසයක් තියෙනවා. මෙතුමා විනිවිද භාවයක් තියෙනවා. විශ්වාසනීයත්වයක් තියෙනවා. ඉතින් රටක පාලකයෙක් හෝ ආයතනික ප්‍රධානීෙක් හෝ පුරවැසියෙක් හෝ වියුත්තේ මෙයයි. මෙහෙම වුණොතින් ජාතියක් විදියට අපිට ගොඩනගෙන්න පුළුවන්. අර අවුරුදු 2500ක් ගැන අපි කතා කරනවානේ. දැන් අපි 2500 කතා කරනවා ප්‍රෞඪ ඉතිහාසයක් තියෙනවා කියනවා. ධාන්‍යාගාරයේ පෙරදිග ධාන්‍යාගාරය කියනවා. ධර්මදී දැන් කෝේවා. දැන් මොකද උනේ? එහෙනම් අපි එතින් ඊටත් එහා යන්න එපා. අපි එහෙනම් යන්න එපා. මේ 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 ඊට ඉහළ ලෝක වලට යන්න එපා. නමුත් ගියේ නැහැනේ. අපි ඊට පස්සේ පල්ලෙහාට වැටලා තියෙන්නේ. මම හිතන්නේ මේ ප්‍රෞඪ ඉතිහාසය අපි නැවත ගොඩනග ගන්න ඕනේ. මොකද අපිට ඒ වගේ ශක්තිය තියෙන මේ ජාන තියෙන ජාතියක් මේක. අපි දැන් නියෝටියෝ කළා මෝඩියෝ කළා පැත්තකට දාලා තියෙනවා. ඒ වුණා මේ වෙලාවේ අනිකුත් විකල්ප නියෝජිතින්ගේ සහයෝගය කොයි ආකාරයෙන් දිය යුතු වෙන්නේ නාගරික කටයුතු මහත්මයාට? අවංකවම ලංකාවේ පුරවැසියෝ නම් මේ ජීවත් වෙනවා නම් නෑ මං අහන්නේ ප්‍රධාන ඔය විකල්ප නියෝජිතයෝ අපි දකිනවනේ කිහිප දෙනෙක් ඉන්නවා මේ වෙනකොට. ඔව්. ඔවුන්ගේ කර්තව්‍ය කුමක් කියතුද මේ මොහොතේ? ඔවුන්ගේ කර්තව්‍යයත් වෙන්න ඕන. ඔවුන් මේ රටේ පුරවැසියෝ නම් මේ රටේ දිවණු කරන්න ඕන නම් අනාගතයට මේ රට දියුණුවෙන් දියුණුවටපත් වෙන්න ඕන නම් හරි තැන හිටගන්න. හරිදේ කරන්න. ඔව් උන්ට තියෙන එක ප්‍රශ්නයක් තියෙන මෙතන මූලික වශයෙන් ඒගොල්ලෝ තේරුම් ගන්න අපි හඳුනාගත යුතු කාරණාව වන්නේ ඒගොල්ලෝ දැන් ඒගොල්ලෝ පාර්ලිමේන්තුවට ගිහිල්ලා කීප දෙනෙක් පාර්ලිමේන්තුවට ගිහිල්ලා කීප දෙනෙක් ඒගොල්ලොගේ නියෝජිත හැටියට දාගෙන ඉන්නවද? එහෙම නැත්තම් මේ 225ම ප්‍රතික්ෂේප කරලා අපි අලුත් ව්‍යවස්ථාවකට යනවද කියන කතන්දරයට මූලික වශයෙන් එන්න වෙනවා. හරි එහෙම එන්නේ නැතුව ඒගොල්ලෝ ওই විකල්ප කිකේ ඉඳීම මං හිතන්නේ ඵලදායි දෙයක් කියලා. ඉතින් හරිදේ විය යුත්තේ කවුරුත් ඔය කියන කණ්ඩායම් නාගානන්ද කුඩුතුවක්කු මහතා වටා එකතු වීමයි. හරි මේ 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 වෙනස කරගන්න නම් ඒ කියන්නේ මේ සිස්ටම් චේන්ජ් එක කියන එක ඇති කර ගැනීම සඳහා ගොනු වීමයි කළ යුත්තේ. එහෙම නැතුව තැන් තැන් වල කුඩා කුඩා කණ්ඩායම් එකතු වීමෙන් වෙන්නේ ඒගොල්ලෝ තනි වෙන එක විතරයි ඉදිරියේදී. ඉදිරි දවස් ඉදිරි දින කෙටි කාලයකදී ඒගොල්ලන්ටම වැටහෙන්න පුළුවන් ඒගොල්ලෝම තනි වෙලා ඉන්නවා කියන එක. එදින වෙනවිද ෆවුන්ඩේෂන් YouTube channel ඔසේ තමයි සජීවීව අපි එකතු වෙන්නේ නාගා 2020 සජීවී වැඩසටහන සමගින්. ඉතින් නාගානන්ද කොඩිතුවක්කු මහත්මයා ප්‍රමුඛ කණ්ඩායම අදවසේදී ඔබේ ප්‍රශ්න වලට පිළිතුරු ලබා දීමට සූදානම්. ඉතින් මේ බොහෝ දෙනෙක් අහලා තියෙන ප්‍රශ්න වල එකතුවක් හැට මේ නාගානන්ද කොඩිතුවක්කු මහත්මයාට බොහොම අපූර්ව ප්‍රශ්නයක් යොමු කරලා තිබෙනවා. ඔබ පිරිසුදු වගේම මුරණ්ඩු චරිතයක් ඇත්තද? මෙහෙමයි. ඔතන මුරණ්ඩුකම නෙමෙයි අසල ලඟු කතාව. මට පැහැදිලිව පේනවා මේ රටේ අහිංසක ජනතාව හරියනම් පන්න පිටින් ඇදගෙන යනවා වගේ ගුහාවකට මට පේන්නේ මේ මේ ඇදගෙන මේ රට නිකන් ශ්‍රී ලංකා මාතාව අනාථ කරලා දූෂණය කරලා මේ පිරිස කරන දේ දැක්කම මේක ඇත්තටම අවංකවම ඕන කෙනෙකුට සාමාන්‍ය යුක්තිය සාධාරණත්වයේ දකින්න කෙනෙකුට මෙතන මේක ඉවසන්න බෑ. තමත් මංකොල්ලකාරයෙකුට තවත් හොරෙකුට නම් කම්මක් නෑ. අපිත් ගිල්ල මොනවාරි ටිකක් කමු කියලා හිතන එක නම් මේක ප්‍රශ්නයක් නෙවෙයි. නමුත් ජනතාව වෙනුවෙන් පිනිහිටන ජනතාවගේ අයිතිය නියෝජනය කරන කෙනෙකුට මෙතනදී එහෙම වෙන්න බෑ. ඔය මුරණ්ඩු කියන වචනේ තව එක හේතුවක් තියෙනවා. මේක ඔබ දකිනවා මේ කියන වැඩපිළිවෙලේ මූන්ට අදාහගන්න බෑ. රටේ මහජනතාව තමන් මගම ප්‍රජාතන්ත්‍රවාදී මුදුන් මාර්ගයට මහජනතාව විසින්ම තමන්ගේ ව්‍යවස්ථාදායක බලය පාවිච්චි කරලා රටේ උත්තරීතර නීතිය ව්‍යවස්ථා මේ රටේ උත්තරීතර නීතිය ස්ථාපිත කරපුවාම මේකෙන් වෙන දේ ඔබ දකින්නනේ. පාර්ලිමේන්තු ඔක්කොම ගෙදර යනවා. 225 යනවා. ඒතර මොවුන්ට මේක දරා ගන්න බෑ. ඒ වගේම අධිකරණය සම්පූර්ණ මිශ්‍ර විනිශ්චයකාරුනේ DR ජාතන කරපු දෙයම මේකෙත් වෙනස් වෙනවා. ඒ වගේම පළාත් සභා ක්‍රමයේ අහෝසි වෙනවා. ඒ වගේම ලොකුම වෙනස තමයි
අධිකරණයට බලය දෙනවා ලංකාවේ පළවෙනි වතාවට ලංකාවේ පාර්ලිමේන්තුව සම්මත කරන ඕනම නීතියක් ජනතාවගේ පරමාධිකාරී අයිතිය හා ගැටෙනවා නම් ඒක අල්ලලා සම්පූර්ණයෙන්ම අවලංගු කරන්න. මේක මුරණ්ඩුකම හිතේට මොවුන් දකින්නේ මොකද මේ තියෙන ක්‍රමවේදයේ උන් මේ ගෙනාවපු මංකොල්ලා කෑමේ ක්‍රමවේදයේ මේන් සම්පූර්ණයෙන්ම අවසන් කරනවා. ඉතින් ඒදී නාගානන්ද කවදාකවත් එකඟ වෙන්නේ නැහැ ඒක කේවල් කරන්න. මොකද ඔහු කෙරෙහි විශ්වාසය තියෙන මහ ජනතාව ඒ අපේක්ෂාව කවදාකවත් කිසිම හේතුවකට බිඳින්න ඔහු සූදානම් නැහැ. මුරණ්ඩුකම කියනවා නම් ඔතන මුරණ්ඩුකම නේ නියම වචනය. ඍජුභාවය, ඍජු කෙලින් කීම, හරිදේ හරියට දැකීම, වැරදිදේ වැරදිට දැකීම සහ ඒ ඒ අනුව ඒ ප්‍රකාශ කිරීම. ඉතින් ඒක මුරණ්ඩු වෙන්න බෑ. ඒක තමයි ඍජුභාවය. බෞද්ධ දර්ශය උගන්නත්තේ ඍජුභාවය. බෞද්ධ දර්ශය උගන්නත්තේ මෘදුභාවය. ඍජු වෙන තැන ඍජු වෙන්න ඕන, මෘදු වෙන තැන මෘදු වෙන්න ඕන, නිහතමානී වෙන්න ඕන. ওই දෙක විතරයි තියෙන්නේ. Then Naga 2020 Vinivida Foundation YouTube channel ose samai api sachivi obo muna gahanne dinna madanne pena koi taram samasta Sri Lankiya janathawa akarshana vela sitinawada Nagananda Kodituwakku mahatma wata kiyana waga labena pratichara labena adahas idiripat karana prashna gatalu me hema deyakma edin bohomath stuti oba hema denatama me laba dena daayakatwaya visheshama me siyalla Nagananda Kodituwakku mahatmage idiriyata rata sangwardhane kirime weda පිළිවෙල ඔස්සේ තමයි මේ සියල්ල කරගෙන යන්නේ. අපි ඉතින් තවත් කෙනෙක් අහලා තියෙනවා විශේෂයෙන්ම දැන් මේ දවස්වල අපි එළමෙන මහා මැතිවරණයේදී ජනාධිපතිවරණයේදී ප්‍රධානම භූමිකාව ප්‍රධානම මාතෘකාව බවට පත් වේවි මේ අප්‍රේල් 21 ප්‍රහාරය, විශේෂයෙන්ම ඒ ඔස්සේන අන්තවාදී මුස්ලිම් ප්‍රහාරයන්. කොහමද ඔබතුමා මොකද හිතන්නේ ඉස්ලාම් අන්තවාදී මේ අන්තවාදී පිළිබඳව? ඔබ දැක්කා ඒ අවස්ථාවේදී දැන් ඔය කිව්වා මේ මහතුරු දෙන්නම පැහැදිලි කළා මේ වහබ්වාදේ ඉස් එතන ගියාම ශාරියා නීතිය මේ රටේ තිබිච්ච දේවල් නෙවෙයි. මේ ලංකාවේ තිබිච්ච මුස්ලිම් ජනතාවගේ සංස්කෘතිය ඕක නෙවෙයි. ඕන් වලට වඩා ඔබ දකින්නවාද, ඔබ දකින්න ඇති පුංචි කාලේ අපි යන කාලේ ඔය ඇස් වහගෙන ඒ විදිහට ඇඳුම් මැදලා හිටපු ජනතාවක් මේ රටේ හිටියේ නැහැ. ඒ වගේම ওই සිද්ධිය වෙච්ච අවස්ථාවේදී අපේක්ෂා කළා රට වෙනුවෙන් පිණි හිටනට නැගිටින්න. මොකද මේක ඔබ දකින්න ඕන, මේක විධායක ජනාධිපතිවරයා මොනවාද කරපු ප්‍රකාශය, අග්‍රාමාත්‍යවරයා කරපු ප්‍රකාශය, ඔහු රටෙන්ම සමාව ගත්තා. ඒ වගේම මොවුන් සියලු දෙනාටම අග්‍රාමාත්‍යවරයා, ජනාධිපතිවරයා, විපක්ෂ නායක රාජපක්ෂ මොවුන් සියලු දෙනාම මේක දැනගෙන හිටියා. ඔබට මතක ඇති විමල් වීරවංශිකව අපේ නායකතුමා අපේ ජනාධිපතිවරයාත් මේක දැනගෙන හිටියා. මේ වගේ අවස්ථාවක පුළුවන් වෙන්න ඕන රටේ මහජනතාව වෙනුවෙන් පිණිහිටන ඕනම කෙනෙකුට මේක ඔවුන් අභියෝග කරලා, මොකද ඔබ දකිනවා 300 ගණනක් මැරුණා, 400 ගණනක් බරපතල තුවාලව පත් වුණා. මොවුන් සියලු දෙනාම ගෙන්ද මොවුන් නීතිය ඉදිරියට ගෙනල්ලා හිටනම් තමන්ගේ පුද්ගලික ධනෙ මේ වෙච්ච අයට වන්දි ගෙවන්න, මේකට මුහුණ දීපු අයට. ඒක නාගානන්ද නම් ඔහුගේ වගකීම ඉෂ්ට කළා. මේ සියලු දෙනාට අධිකරණය හමු වේ නඩු පැවරුවා. එපමණක් නොවේ රටේ ආරක්ෂාව ගැන කතා කරන අයට මේ දේ කියන්න ඕන. මේක අහඹු සිදුවීමක් නොවේ. මේ දේ දෙපාර්ශ්වයෙන්ම දැනගෙන මේ දක්වා අධිකරණය හමුවේ රජය වෙනුවෙන් ජයවර්ධන කියන අපේ තියෙන මේ ආරක්ෂක, ඔය කියන්නේ තොරතුරුංශේ රහත් තොරතුරුංශේ ප්‍රධානියාගේ දියුණු පැතුමේ ඌ කියනවා කවුද මේ ප්‍රහාරය කරන්න එන්න පිරිසගේ නම්, දිනය, ප්‍රහාරය ලගන දිනය, ස්ථානය, වෙලාව, මේ සම්බන්ධ සියලුම තොරතුරු රජයට ලැබුණා කියලා. දැන් මේ දියුරුම් පෙස්සමකින් අධිකරණයට කියනවා. ඇයි එහෙමනම් මූන් මේකට කටයුතු නොකළේ? විපක්ෂය කටයුතු නොකළේ ඇයි? ඔවුන්ට උමනා තියෙන රටට පෙන්නන්න අපි තමයි යුද්ධය අවසන් කළේ, අපිට තමයි මේ ලංකාවේ ආරක්ෂාව තහවුරු කරන්න පුළුවන්. අන්නේකේ ඒ වාසිය ගන්න. ඇයි රජේ නිහඬ වෙන්නේ? රජේ කියනවා දැන් මේ අවස්ථාවේදී මේ රටේ ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. ඔවුන්ට උමනාව තියෙනවා. ඔබට මතක ඇති කවුද මේ මංගල සමිරේර කිව්වා මේ අතර අපිට ඇමරිකන් ඩොලර් 480ක් ඇමරිකාවෙන් ලැබුණා කියලා. ඔවුන්ට මේව ගැන ගාණක් නැහැ. රට මේ විදිහට බිඳ මෙටල විනාශ වීම පිළිබඳ ගාණක් නැහැ. ඒකෙන්ද ඔවුන් කතුමනාව තිබුණා ජන අග්‍රාමාත්‍යවරයාම කිව්ව රටට අපට ඇමරිකාවේ ආරක්ෂාව අවශ්‍යයි, මේ අවස්ථාවේදී රටේ ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා කියලා. අන්නේ වාසිය ගන්න ඇමරිකාවට මෙතන පාවා දෙන්න ඔවුනුත් නිහඬ වෙ හිටියා. අනිත් පැත්තෙන් නිහඬ වෙ හිටියා. නමුත් රටේ ආරක්ෂාව පිළිබඳව දකිනවා නම් එහෙම නෙමෙයි වෙන්න ඕන. රටක ආරක්ෂාවක් කියන්නේ ඇවිල්ලා මහා ලක්ෂ ගානක හමුදාවක් නෙමෙයි. එකට තියෙන්න ඕනේ රටට එන්න යන්න අය පිළිබඳව පැහැදිලි අවබෝධයක් දැනුමක්. මම ඊයේ රේගු අධ්‍යක්ෂක ජනරාල්වරිය ප්‍රශ්න කළා.
ඔබ දකින්නවා ඇති දකින්නවා ඇති දැන් ඇමරිකන් හමුදාවලට අවශ්‍ය කරන ලංකාවේ හමුදාව ඉන්නවා දැන් ඇමරිකන් හමුදාව ඔවුන්ට ගෙනන ගුවන් යානා වලින් ගෙන බඩු කිසිම දෙයක් එයාපෝට් එකේ ලංකාවේ ගුවන්තොටුපළේ පරීක්ෂා කරන්නේ නැහැ රේගු නිලධාරී මේ පිළිබඳ ලොකු හඬක් නගනවා මම ඒ ගැන අයව ප්‍රශ්න කළා අධ්‍යක්ෂ ජනරාල්වරියට අයටත් මේක ලොකු ප්‍රශ්නයක් මේ රට අපි කියන අනුග්‍රහතාවයේ පළවෙනි වගන්තිය කියන මේක මේක අර ස්වෛරි නිදහස් ජන රජයක් කියලා කොහොම මේ නිදහස් බව මේකේ තියෙන්න ඕන දේ තමයි අපි දකින්න ඕන ওই 20ක් වෙන ප්‍රහාරයත් මේ සියලු දේ අතර එකට එකක් අතර බැඳීමක් තියෙනවා අනිවාර්යයෙන්ම මේ ප්‍රශ්නය ඔය සෝෆා අග්‍රීමන්ට් එකෙන් ඔබට දකින්න පුළුවන් කැකිරාවේ ඉඳලා හිටන් ත්‍රිකුණාමලයට දක්වා පාර දෙපැත්තේ තියෙන සම්පූර්ණ ඉඩම් ලෑන්ඩ් බෑග් ඇක්ට් කියලා එකක් ගේනවා මේගොල්ලෝ මොවුන් ඒකෙන් උත්සාහ කරනවා පාර දෙපැත්තේ තියෙන බිඩම් ඔක්කොම දෙපැත්තේ ඉන්න ජනතාවට විකුණලා ස්ථිර භුක්තිය දීලා ඒක මේ ඇමරිකන් හමුදාවකට ඔබ දන්නවා අර මිලිනියම් එක්ස්චේන්ජ් කියන එකට දීලා ඕන් මගින් ඇමරිකාවට දීලා ඒ වගේම ත්‍රිකුණාමලයේ අති විශාල ඉඩම් ප්‍රමාණයක් මේක ත්‍රිකුණාමලයේ ඇමරිකන් හමුදාවට දෙන්න අදහස් කරනවා ඒක හින්දා ඔයදී 21 වෙනිදා අප්‍රේල් 21 වෙනිදා වෙච්ච සිද්ධිය මේ සිද්ධි දාමයක් එකට එකක් සම්බන්ධයි රටේ මහ ජනතාවට නාගානන්ද මෙන්න මේ පණිවිඩය දෙන්න කැමතියි ජනාධිපති මෙතුණි අල්ල බීසි කරන්නට පැත්තකට ඔබේ මාතෘභූමියට වෙමින් පවතින මේ මහා ඛේදවාචකයේ කෙරෙහි උවිත වැඩි උනන්දුව දක්වන්න මේක ලබන සතියේ අනිවාර්යම මේක අධිකරණයට ගෙනල්ලා රජයට බල කරනවා මොකද රනිල් වික්‍රමසිංහ මේ සම්බන්ධව ප්‍රශ්න කරපුවම ඔහු නාගානන්දට දැනුම් දුන්නේ එවැනි ගිවිසුමක් සෝෆා අග්‍රීමන්ට් එකත් ඇමරිකාවත් එක්ක අත්සන් කළා නෑ කියලා මේ දේත් කියන්න ඕනේ 2007 මාර්තු මාසේ කවුද මේක අත්සන් කළේ ඇමරිකාවත් එක්ක ගෝඨාභය රාජපක්ෂ දැන් අත්සන් කරන එකේ මොකද ගිවිසුමේ ස්වභාවය දැන් දෙනවා රේගුවට උන් ගේන ගෙනියන බඩු කිසිවක් ප්‍රකාශ කරන්න පරීක්ෂා කරන්න බෑ ඒක තමයි දැන් අධ්‍යක්ෂක ජනරාල්වරියට දැන් අසරණ වෙලා තියෙන්නේ මොවුන් පිළි නොගත්තත් මේක ඩී ෆැක්ටෝ නීතිමය හමුවේ මොවුන් පිළි නොගත්තත් මේ ගිවිසුම ක්‍රියාත්මකයි ඒකෙන්ද මේ දේ කියන්න ඕනේ ඔබට රටේ මහ ජනතාවට කියන්න ඕනේ ඔබට පැහැදිලිව මේ ඔක්කොම විසි කරලා දාන්න ජනාධිපති වැතිවරණේ මේ මංකොල්ල කාර්යෝ මේ ගන්නා ව්‍යාපාරය අපි කෙසේ හෝ අසාර්ථක කරමු ඊට වැඩිය දැඩි උනන්දුවක් දක්වන්න මාතෘභූමිය මොවුන්ගේ රැකවරණය යටතේ මොවුන්ගේ ග්‍රහණයට පත් කිරීමට ඇමරිකාවට යටත් කිරීමට ඒක තමයි නාගානන්දර මම අදහස් කරන මම ඒක ඔබට දැඩි වෙසේ ඍජුවම ඇඟිලි කරන්නේ ඇමරිකාවට පිටත් වෙන්න ඇමරිකාවට ඇතුල් වීම නාගානන්ද ප්‍රතික්ෂේප කළේ ඒ නිසා දෝ කියන එක පිළිබඳ නාගානන්ද මේ සැකේ තියෙනවා. ඉතින් හර්ෂනාද සිල්වා මහත්මා ආචාර්ය හර්ෂනාද සිල්වා මහත්මා මතනේ තවත් විශේෂ කාර්යණ කිහිපයකට යා යුතු වෙන නිසා අපි තවත් සුළු මොහොතකින් එතුමාණන් මේ සජීවී වැඩසටහන නිදහස් කිරීමට බලාපොරොත්තු වෙනවා. මෙයට කලින් දැනගන්න කැමති ඔබතුමන්ට යොමු කරන්න කියලා තිබුණා ප්‍රශ්න කිහිපයක්. ඒ අදින් ප්‍රශ්න කිහිපයක් මම මේලා තෝරගන්නවා. නාගානන්ද කොඩිතුවක්කු මහත්මා ප්‍රමුඛ මේ මැතිවරණ ව්‍යාපාරය ගමට ගිහින් නැහැ. මොකක්ද ඒකට දෙන්න පුළුවන් උත්තරේ? ඕංකම කියනවා නම් ගමට ගිහිලා නැහැ තමයි. ඒ ගැන විවාදයක් නැහැ. ඉතින් මම හිතන්නේ ඒකට අපි යම්කිසි වැඩපිළිවෙලක් කරන්න ඕනේ. මොකද මේ මොකද ගමේ ඉන්න අය සමාජ ජාලා, ස්මාර්ට්ෆෝන් ඔය කියන දේවල් තාක්ෂණයත් එක්ක නැහැ. ඉතින් මම හිතන්නේ ඒකත් වෙන්න ඇති එක හේතුවක් මේ සම්බන්ධව. ඉතින් මම හිතන්නේ ඒකට යම්කිසි වැඩපිළිවෙලක් අපි මම හිතන්නේ ඉදිරියට කරගෙන යනවා ගමින් ගමට. ඒ කියන්නේ ග්‍රාම සේවාසම් තියෙනවා 14,000 ගානක්. ඉතින් ඒ සම්බන්ධ කරගෙන ඉතින් ඒකට අවශ්‍ය කරන කටයුතු ඉදිරියේදී අපි ශනිකව සක්‍රීයව කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක තමයි ඔබතුමන්ට යොමු කරන්න කියලා තිබුණා. තවත් ප්‍රශ්න කිහිපයකින් අපි උපුටා ගන්නවා. ආගම හා රාජ්‍ය පාලනය සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා අහලා තියෙනවා. මම හිතන්නේ බුදුහාමුදුරුවොත් ජීවමාන ඉන්න කාලේ බුදුහාමුදුරුවෝ කවදාක්වත් රාජ්‍ය පාලනයට මේ මැදිහත්ුන් නැහැ. රජවරුන්ට අවශ්‍ය කරන රාජකාරී කටයුතු රාජ්‍ය පරිපාලනය කිරීමට අවශ්‍ය කරන විදියට බුදුරජාන් වහන්සේගේ කාර්යභාරය කරගෙන ගියා. නමුත් අවස්ථාවන් පැමිණියොත් රජතුමාගේ විමසීමක් කරොත් රාජ්‍ය පාලනය කෙසේ කළ යුතුද කියලා ඒ අවශ්‍ය කරන උපදෙස් සහ ඒ දේවල් ඒ නිසි ආකාරයෙන් දේශනා කළා තියෙනවා. ඉතින් මම දන්න එකක් තියෙනවා මම බෞද්ධයෙක් විදියට දසරාජ ධර්ම කියලා ක්‍රම 10ක් විධි 10ක් හඳුන්වලා දුන්නා ඒ රජවරුන්ට රජය රජයක් විදියට ධාර්මිකව කොහොමද කරගෙන යන්න ඕන කියන එක. මම හිතන්නේ ඒ ක්‍රියාව පිළිවෙල තමයි මම හිතන්නේ නාගානන්ද මහත්තයත් මේකට අන්දත් කර කර තියෙනවා. මම හිතන්නේ ඒක විවස්ථාවේ එතුමාගේ ඒක පැහැදිලිවම සඳහන් කරලා තියෙනවා. ඉතින් නාගා 2020 සජීවී විකාශය සමගයි ඔබ එකතුලා ඉන්නේ විවිධ ෆවුන්ඩේෂන් YouTube channel ඔස්සේ තමයි සජීවීව සම්බන්ධ වෙන්නේ. ඉතින්
ආචාර්ය හර්ෂනාද සිල්වා මහත්මයා බොහොමත්ම ස්තුතියි ඔබතුමන්ට දවසේදී මේ සජීවී වැඩසටහනට එකතු වුණාට. ඉතින් තාමත් හැබැයි අපි වැඩසටහන ඉදිරියට කරගෙනට බලාපොරොත්තු වෙනවා. දැනගන්න කැමති අපි විශේෂයෙන්ම නීතිඥ සුමනසේන අතුරුලිය මහත්මාගෙන් දැනගන්න කැමතියි. දැන් ගොඩක් වෙලාවට මේ අපි ලංකාවේ ජනාධිපතිවරණ එනකොට මේ ප්‍රතිපත්ති ප්‍රකාශනයන් දකිනවා. අපි දැක්කා පහුගිය වසරේ අවසාන ජනාධිපතිවරණයේදී මෛත්‍රී පාලනයක්, ඊට කලින් මහින්ද චින්තනයක්. හැබැයි මේ ප්‍රතිපත්ති ප්‍රකාශන වල තියෙන බොහෝ දෙයක් බොහෝ දෙනෙක් අහලා තියෙන දේ තමයි මේ ප්‍රතිපත්ති ප්‍රකාශන වල තියෙන බොහෝ දේවල් සිද්ධ වෙන්නේ නැහැ. නාගරන්ද කොඩිතුවක්කු මහත්මයාගේ මේ ප්‍රතිපත්ති ප්‍රකාශය නැත්තම් මේ ව්‍යවස්ථාවත් එහෙම වෙයිද? ඒක ඉතින් ඕනම කෙනෙකුට කරන්න පුළුවන් චෝදනාවක්. හරිද? ඉතින් ඕක ඇත්තටම දැනුත් කරනවා, කරන්න පුළුවන් නෙවෙයි. දැනුත් කියන දේ මෙයාත් ඒගොල්ලෝ වගේම වෙයිද, හරි, කොහොමද අපි ආ විශ්වාස කරන්නේ, එහෙම කරන්න පුළුවන්ද කියන කතන්දර වයනවා. හරි. නමුත් මේ ව්‍යවස්ථාවත් එක්ක මේ ප්‍රතිපත්ති ප්‍රකාශනය ව්‍යවස්ථාවත් එක්කම ඉදිරිපත් කරන්නේ ප්‍රතිපත්ති ප්‍රකාශනය. ඉතින් ප්‍රතිපත්ති ප්‍රකාශනය කියන එක ක්‍රියාත්මක කිරීම පිළිබඳව නැවත කතා කරන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. මොකද ව්‍යවස්ථාව ඉදිරිපත් කළා, ව්‍යවස්ථාව මගින් අලුත් ආණ්ඩුවක් ඇති කරාට පස්සේ ඒ වන වෙනස්කම් ඔස්සේ කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් වේවි මේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ තියෙන දේවල්, ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙන දේවල් මේ ලොකු විශාල පරතරයක් තියෙන, ලොකු වෙනස්කම් තියෙන විශාල වෙනස් දෙයක් නෙවෙයි එකම දේ මේ කියවෙන්නේ කියන එක. එතකොට ප්‍රතිපත්ති ප්‍රකාශනය කියන්නේ මේ දේ මම කරනවා කියන කතන්දරේ. ඉතින් ඒ දේ කරන බවට මම පෞද්ගලිකව විශ්වාස කරනවා. මම ඒකයි නාගානන්ද මහත්මයාට සහයෝගය දෙන්න තීරණය කළ තියෙන්නේ. එයා මේ දේ කරන කෙනෙක් කියන විශ්වාසය මට ගොඩනැගුණා. එයා මෙතෙක් කරගෙන ගියපු නීති කෘත්‍යයන් තුළින් කරනවා. එතකොට මොකද නීති කෘත්‍යයන්හි එයා ලුහුබැඳ යන වැඩපිළිවෙලක් කරගෙන ගිහිලා තියෙනවා මෙතෙක්. මොකද එහෙම අවශ්‍ය පරිදි යුක්තිය ඉටු නොවන හැම අවස්ථාවකදීම ඔහු ඒ ලුහුබැඳ ගිහිල්ලා නැවතරක් ඉල්ලුම් පත්‍රය ඉදිරිපත් කරන උසාවියට මේ උතන නිවැරදි නෑ, මෙතන ඒ නිවැරදි කරන්න ඕනේ මෙන්න මේ විදිහ ආකාරයට කියලා දැනට හැම නඩුවෙම ඒ වගේ ඉදිරිපත් කරලා තියෙනවා. ඒ නිසා මම විශ්වාස කරනවා ප්‍රතිපත්ති ප්‍රකාශනය කියන දේවල් ප්‍රකාශනයකට සීමා වෙන්නේ නෑ, කඩදාසියකට සීමා වෙන්නේ නෑ. මේ නාගානන්ද මහත්මයා මේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ක්‍රියාවට නැගිය හැකි කෙනෙක්, නගන කෙනෙක් කියන විශ්වාසය මම පෞද්ගලිකව ඇති කරගෙන තියෙනවා. ඒ නිසා මම ඒකයි මම හිතන්නේ මේ සැරේ ජනාධිපතිවරණයේදී අලුත් දෙයක් ජනතාවට අත්විඳින්න ලැබෙවි කියලා. හරි. ඒත් එක්කම දැනගන්න කැමති ඔබතුමන්ගේ දැන් මේ ආකර්ෂණීය ප්‍රතිපත්ති ප්‍රකාශන මේ පාරත් ලංකාවේ ජනතාවගේ ඡන්ද ලබා ගන්න ඡන්ද ගුණුවක් වෙයිද? ජන්ද ආකර්ෂණීය ප්‍රකාශන තව එන්න පුළුවන් වෙන වෙන අයගෙන්. හරි. මීට වඩා වෙනස් ආකර්ෂණීය ප්‍රකාශන තියෙනවා. දැනටමත් ඔය සමහරුන්ගේ ඇවිල්ලා මම සපත්තු කුට්ටම් දෙකක් දෙනවා, මම ගවුමක් දෙනවා, කිඳමන්ද කියලා ඔය වගේ දේවල්. ඉතින් ඒව බැලුවම සාමාන්‍ය මිනිසුන්ට ඔයිට වැඩිය ආකර්ෂණීයයි එක පැත්තකින් බැලුවම. නමුත් මේක තියෙන්නේ ඒ වගේ ආකර්ෂණීය කතන්දර නෙවෙයි, මත පිටින් යන කතන්දර නෙවෙයි. ඊට වඩා ගැඹුරින් අධ්‍යයනය කර යුතු, ඊට වඩා ගැඹුරු කරුණු කාරණා ඇතුළත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සහ ප්‍රතිපත්ති ප්‍රකාශනයක් තමයි නාගානන්ද මහත්මයා ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද සම්පූර්ණ සිස්ටම් චේන්ජ් එකක් එන්නේ. ඒතකොට සිස්ටම් චේන්ජ් එකත් එක්ක එන චේන්ජස් මේ වෙනස්කම් කියන දේවල් ඊට වඩා වෙනස් ධාරාවක් වෙනස් තලයක තියලා තමයි තේරුම් ගන්න වෙන්නේ. හරි. ඉතින් නාගා 2020 සජීවී වැඩසටහන සමගයි ඔබ අප එකතු වෙන්නේ විනෝද ෆවුන්ඩේෂන් හරහා යොමු කරන දින අවසාන මිනිත්තු කිහිපේ තමයි අපි රැඳී සිටින්නේ. ඉතින් ප්‍රශ්න නම් තිබෙනවා. මම දැන් මේ ප්‍රශ්න ගැටළු සජීවී චැට් එකට ඇවිල්ලා බොහෝ දෙනෙක් ඉදිරිපත් කළා තිබෙනවා. ඉතින් බොහොම ස්තුතියි. මම දැන් එයින්ම පේනවා කොයිතරම් ජනප්‍රසාදයක්, ජනතා විශ්වාසයක් නාගානන්ද කොඩිතුවක් මහත්මයා දිනාගෙන තිබෙනවාද සමස්ත ශ්‍රී ලාංකීය ජනතාවගේ කියන වගේ. ඉතින් අපිට ප්‍රශ්න තෝරා ගැනීමදී අපි දැඩි ගැටලුවකට මුහුණ දෙනවා, කොයි ආකාරයෙන්ද ප්‍රශ්න තෝරා ගන්නට කියලා. ඉතින් හැබැයි යම් කාල සීමාවල් අපි මේ වැඩසටහනේදී වෙන් කරලා තිබෙනවා. ඉතින් මතක් කරන්න සතුටේ ඉදිරියේ අපි මේ අවස්ථාවන් වැඩි කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. විනේද ෆවුන්ඩේෂන් YouTube channel ඔස්සේ සහ Facebook ඔස්සේ ඔබට ඒ තොරතුරු දැනගන්නට පුළුවන් වේවි. අවසාන වශයෙන් දැනගන්නට කැමති ඔබතුමන්ගෙන් කිහිප දෙනෙක් අහලා තිබුණා ඔබේ නවතම ව්‍යවස්ථා සංස්කරණය සිංහලෙන් නිකුත් වී නැහැ. දැන් ඉංග්‍රීසි මාධ්‍යයෙන් සම්පූර්ණ එක නිකුත් කරලා තියෙනවා. ඔය තියෙන අත්‍යවශ්‍ය කියන සැකිල්ල සම්පූර්ණයෙන්ම. හරි. ඒ වගේම සිංහලයක මේ සතිය තුල මේ ඉරිදා වෙනකොට ඒක ඔබට අන්තර්ජාලයේ ඔස්සේ ලගින් දකින්න පුළුවන් වෙයි. ඒක මේ නැවත කියනවා මේක ඇල්ල මුළු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ අත්‍යවශ්‍ය විය යුතු ප්‍රධාන වෙනස්කම් සියල්ලම මේකේ තියෙනවා. ඒක මම පැහැදිලිවම කියනවා. විශේෂයෙන් මේ දෙක අර දැන් ඔබෙන් අහුව ඉතින් ඉස්සලා ප්‍රශ්නෙකදී ඔහුත් ඇවිල්ලා මේ තවත් පොරොන්දු දෙන කෙනෙක්ද? නමුත් මේ ව්‍යවස්ථාව තුලම ඔබ දකි
ලංකාවේ දේශපාලනයේ මින් ඉදිරියට කිසිදු දේශපාලන පක්ෂයකට ඇවිල්ලා බොරු පොරොන්දු දීලා ජනතාව රවට්ටන්න බෑ. ඒක නීතිය හමුවේ ඔබට ක්‍රියාත්මක කිරීමේ බලය ආණ්ඩුවේ අස්ථාවෙන් දෙනවා. ඒ වගේම මේ ආණ්ඩුව මේ ජනාධිපති මැතිවරණයට ඉදිරිපත් වන අවස්ථාවේදී ප්‍රතිපත්ති ප්‍රකාශනයෙන් ජනතාව සමග ගිවිසුමකට එළඹෙනවා. මේ අනිවාර්යෙන් කරන පළවන රාජකාරිය තමයි ඔබ විධිමත්ව ඔබ මේ ඡන්දය ප්‍රකාශ කිරීමෙන් මේ සම්මත කිරීමත් සමගම එය සහතික කරන අයක ජනතාව විසින් විධිමත්ව සම්මත කළා කියලා නම් ඒක ජනතාවට සහතික වෙන අය නොකොලොත් ඔව් අධිකරණයට ගිහලා ඔවුන් නිර්පහාරිමේ බලය ජනතාවට දෙනවා. ඉතින් මේ දේ කියන්න ඕනේ. ඔය මෙතෙක් මේ රටේ රාජ්‍ය පාලනය කරපු අය සමග නාගානන්ද සම්බන්ධ සංසන්දනය කරනවා කියන එක මහා විවිලුවක්. ඔහු මේ දේශපාලනයේ පිළිකුල් කරන කෙනෙක්. නමුත් රටේ මාතෘභූමි මේ රටේ මාතෘභූමිය ආරක්ෂා කිරීමේ වගකීම ඔබටත් තියෙනවා නාගානන්දටත් තියෙනවා. ජනතාවගේ ඔබ දකින්න ඇති මේ පසුගියදා මයියංගිනේ ගියාම පාසල් දරුවන් හමුවේ ගිහිල්ලා පාසල් දරුවන්ට බෑග්ස් දෙනකොට එකිනෙකායල පෙළට දන ගහලා වඳිනකොට මොකද නාගානන්ද කිව්වේ? දරුවන්ට කිව්වේ මම එක්කෙනෙක්වත් මෙතන දරන්න එපා. මේ දරුවන්ගේ දරුවන්ට කිව්වේ ඔබේ ආත්ම ගරුත්වය, ඔබේ පෞරුෂය, ඔබේ අභිමානය අන්න එක නැගිටවන්න ආපු කෙනෙක් මිසක් ඔබේ වැඳුම් ලබන්න කෙනෙක් නෙවෙයි නාගානන්ද කියන්නේ. ඒක තමයි ඔවුන්ව ගේන්න හදන මේකෙන් උත්සාහ කරන්නේ. තකරන් ටිකක් දීලා, සිමෙන්ති බෑග් ටිකක් දීලා, හොරකම් කරපු සල්ලි වලින්ම මහජනතාවට තමයි මේ දෙන්නේ. නැතු මේ ඔවුන්ගේ මුදල් නෙවෙයි. ඔවුන්ගේ පටන් ගැනීම ඔබට බලන්න පුළුවන් ඔය හැම කෙනාගේම. ජනතාවගේම හොරකම් කරපු මුදල් වලින් ඔවුන්ට මේ එක එක දේවල් දීලා ඔවුන්ගේ ධනින් වටන ස්වභාවය නෙවෙයි මේක වෙන්න ඕන. තමන්ට තමගේ ආත්ම ශක්තියෙන් තමන්ට ආඩම්බරයෙන් ජීවත් වෙන්න පුළුවන්. තමන්ටම මේවා ගන්න පුළුවන් තැනට මහජනතාවපත් කරන්න. ඒක තමයි රජයක් කරන එකේ වගකීම. අන්න ඒ වෙනුවෙන් තමයි මහජනතාව ඔබාමෝට පැමිණියේ. ඉතින් බොහොම ස්තුතියි නාගානන්ද කොඩිතුවක්කු මහත්මයා. අද දවසේ දෙක තුනේ නාගා 2020 සජීවී වැඩසටහනට විනිවිද ෆවුන්ඩේෂන් ඔස්සේ තමයි YouTube channel ඔස්සේ තමයි සජීවීව අපේ සමස්ත ශ්‍රී ලාංකීය ජනතාව මුණගැහුණේ මේ ආකාරයෙන්. ඒත් එක්කම තමයි අද දවසේදී නාගානන්ද කොඩිතුවක්කු මහත්මයා සමගින් විකල්පේ ප්‍රධාන බලවේගය සහ ලංකාවේ ඉතිහාසය වෙනස් කරන ප්‍රධාන විකල්පය හැට නියෝජනය කරන නාගානන්ද කොඩිතුවක්කු මහත්මයා සමගින් මේ යන ගමනේදී දායකත්වය ලබා දෙන කෙනෙක් තමයි නීතිඥ එංගලන්තයේ සොලිසිටර් සුමන සේන අතුරුලියගේ මහත්මයාත් එක්ක තුනයි. ඉතින් බොහොමත් මේ ස්තුතිය ඔබතුමාටත්. ඉතින් එහෙමනම් ඒ වගේම අද දවසේදී ප්‍රශ්න ගැටළු ඉදිරිපත් කරපු ඔබ හැම දෙනාටමත් බෙහෙවින්ම ස්තුතිය. වගේම තමයි මතන්නේ බොහෝ දෙනෙකුගේ ප්‍රශ්න අපිට තෝරා බේරා ගන්නට අපහසු වුණා, අමාරු වුණා ලැබී තිබුණු මේ ප්‍රශ්න කන්දරාවත් සමගින්. හැබැයි මේ හැමදේටම ඉදිරියේදී නාගානන්ද කොඩිතුවක්කු මහත්මයා ඔබට පිළිතුරු ලබා දීමට සූදානම්. ඉතින් එහෙමනම් හැමෙමු නැවතත් නුදුරු දිනකදීම විනිවිද ෆවුන්ඩේෂන් YouTube channel ඔස්සේ සහ Facebook ඔස්සේ නාගා 2020 සජීවී අධ්‍යක්ෂකම සමගින්. එහෙමනම් බොහොමත් මේ ස්තුතියි සහ අපි විශ්වාස කරනවා මතන්නේ සමස්ත ජනතාවම සමස්ත රටවැසියන්ම මේ වෙනසට ගරු කරાવી මේ වෙනස අත්විඳින්නට සූදානම් වේවි. ඉතින් එහෙමනම් ප්‍රායෝගිකව මේ වෙනස අත්විඳින්නට නාගානන්ද කොඩිතුවක්කු මහත්මයා සමගින් අත්වල් බැඳගන්නට අපි ඇරයුම් කරමින් අද දවසේදී මේ සජීවී වැඩසටහන අපි මේ ආකාරයෙන් අවසන් කරන්නටයි සූදානම් වන්නේ. ඉතින් එහෙමනම් රැඳී සිටි ඔබ හැම දෙනාටම ස්තුතියි.